හයිඩ්‍රෝකාබන වල තුන්වෙනි ආකාරය ඇල්කයින. එතකොට මේ හයිඩ්‍රෝකාබන ඇල්කේන ඇල්කීන ඇල්කයින කියලා බෙදලා තියෙන්නේ ඒ සංයෝගයේ පුරාවට තියෙන කාබන් අතර තියෙන කාබන් කාබන් පරමාණු දෙකක් හදාගත්තු බන්ධනවල ස්වභාවය අනුවනේ. එතකොට ඇල්කේන කියන්නේ සංයෝගයේ පුරාවටම කාබන් කාබන් අතර තනි බන්ධන විතරක් තියෙන හයිඩ්‍රෝකාබන. ඇල්කීනයක් කියන්නේ කාබන් දෙකක් අතර ද්විත්ව බන්ධනයක් තියෙනවනේ ඒ සංයෝගය ඇල්කීනයක්. ඒ වගේ ඇල්කයින හඳුන්වලා තියෙන්නේ කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනය. ඒ කියන්නේ එකම කාබන් දෙකක් අතර බන්ධන තුනක්ම හදාගෙන තියෙනවා. ඒක තමයි ත්‍රිත්ව බන්ධනයක් කියන්නේ. එහෙම කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. එන්නේ ඒ හයිඩ්‍රෝකාබන ඇල්කයින කියලා නම් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ. මෙන්න මේ වගේ මේ සංයෝගයේ තියෙන එක කාබන් දෙකක් විතරයි. ඒ එහෙම කාබන් දෙකක් අතර මෙන්න මේ වගේ ත්‍රිත්ව බන්ධනයක්ම හදාගෙන තියෙනවා. ඊට පස්සේ තව කාබන් ගොඩක් තියෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට. දැන් මේ සංයෝගයේ කාබන් පහක් තියෙනවා. පහේම කාබන් අතර ත්‍රිත්ව බන්ධන තියෙන්න ඕනේ. මේ සංයෝගය පුරාටම කාබන් දෙකක් අතර එක ත්‍රිත්ව බන්ධනයක් හරි තියෙනවා. ඒක ඇල්කයිනයක්. එතකොට මම තව ඇල්කයිනයක් ලියුවා. මම ලියන්න ඊළඟට තියෙන පුළුවන් සරලම ඇල්කයිනය. තියෙන පුළුවන් සරලම ඇල්කයිනය කාබන් දෙකක ඇල්කයිනය. ඒ කියන්නේ අනිත් දැන් කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙන සංයෝගයට අඩුම ගානේ කාබන් දෙකක් තියෙන්න බෑ. එතකොට මේක තමයි තියෙන්න පුළුවන් සරලම ඇල්කයිනය. එතකොට මම තව ඇල්කයිනයක් ලියන්න. එතකොට මම මේ ලිව්වේ කාබන් ගොඩක් තියෙන සංයෝගයක්. මේකේ කාබන් තියෙනවා 4යි 3යි 7යි 2යි 9ක්. කාබන් 9ක් තියෙනවා. මෙන්න මෙතන තියෙන කාබන් දෙකක්. ඒ කාබන් දෙක හදාගෙන තියෙන ත්‍රිත්ව බන්ධනයක්. එතකොට ඒකින්ද මේක හයිඩ්‍රෝකාබනයක් වෙනවා. කාබන් සහ හයිඩ්‍රජන් පමණක් තියෙන හින්දා කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙන හින්දා මෙන්න මේක ඇල්කයිනයක් වෙනවා. එතකොට මේ වගේ කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් හදාගෙන තියෙන සංයෝග වලට තමයි ඇල්කයින කියලා කියන්නේ. එතකොට ඇල්කයින වල ප්‍රතික්‍රියා 5ක් 6ක් තියෙනවා. ඒ ටික පිළිබඳව තමයි දැන් අපි ඊළඟට සාකච්ඡා කරන්න යන්නේ. හරි එතකොට අපි බලන්න යන්නේ ඇල්කයින වල පළවෙනි ප්‍රතික්‍රියාව. ඒක තමයි ඇල්කයින උත්ප්‍රේරිත හයිඩ්‍රජනීකරණය. මේකත් අර ඇල්කීන වලට දාපු ප්‍රතිකාරකමයි දාන්නේ හයිඩ්‍රජනීකරණය කරන්න. මම සාධාරණ ඇල්කයිනයක් ලියුවොත් මෙන්න මේ විදිහට. කාබන් දෙකක් තියෙනවා. ඒ දෙක අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. එතකොට ඇල්කීනයක් වෙන්නේ ඇල්කයිනයක් වෙන්නේ. එතකොට මේ කාබන්ට හයිඩ්‍රජන් හෝ ආර්කාන්ත සම්බන්ධ වෙලා තියෙන්න පුළුවන්. මම මේ විදිහට සාධාරණ විදිහට RR කියලා දානවා. R1 R2 කියලා දානවා. වෙනස් කාණ්ඩ දෙයක් වුණත් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ R1 R2 දෙක හයිඩ්‍රජන් වුණත් වෙන්න පුළුවන්. මේක ඇවිත් සාධාරණ ඇල්කයිනයක්. එතකොට උත්ප්‍රේරිත හයිඩ්‍රජනීකරණයට දාන ප්‍රතිකාරක වෙන්නේ හයිඩ්‍රජන් වායුව දානවා. ඒකත් එක දාන උත්ප්‍රේරක වෙන්නේ එක්කෝ නිකල් නැත්නම් ප්ලැටිනම් නැත්නම් පැලේඩියම්. මේ තුනෙන් එකක් දාන්න පුළුවන්. තුනම දාන්න ඕනේ, තුන එකයි දාන්න ඕනේ. හයිඩ්‍රජන් එක මෙන්න මේ උත්ප්‍රේරක තුනේ එකක් දානවා. එතකොට වෙන්නේ දැන් ඇල්කීනයක නම් උනේ ද්විත්ව බන්ධනයෙන් එක බන්ධනයක් කැඩිලා හයිඩ්‍රජන් අණුවක් කැඩිලා හයිඩ්‍රජන් පරමාණු දෙක ඒ කාබන් දෙකට සම්බන්ධ වෙනවා. දැන් මේකේ එක බන්ධනයක් ඉතුරු වෙන්න අනිත් බන්ධන ඔක්කොම කැඩෙනවා. ඇල්කීනයත් තුනෙත් එහෙමයි. එක බන්ධනයක් ඉතුරු වෙන්න අනිත් බන්ධන ඔක්කොම කැඩෙනවානේ. කොහොමද බන්ධන දෙකයි තිබ්බේ කාබන් දෙක අතර එක බන්ධනයක් කැඩෙනවානේ. ඒතකොට මේකෙත් එක බන්ධනයක් ඉතුරු වෙන බන්ධන දෙකක්ම කැඩෙනවා. එතකොට බන්ධන දෙකකට හරියන්න මේ හයිඩ්‍රජන් සම්බන්ධ වෙන්න ඕන. එතකොට මේ ඇල්කයිනත් එක්ක හයිඩ්‍රජන් අණු දෙකක්ම ප්‍රතික්‍රියා කරනවා. මේ විදිහට හයිඩ්‍රජන් අණු දෙකක්ම ප්‍රතික්‍රියා කරනවා එක ඇල්කයින අණුවක් එක්ක. එතකොට බන්ධන කැඩෙන්නේ මේ H2 අණු දෙකක්. බන්ධන කැඩෙන්නේ H2 අණුවේ මෙන්න මේ මැද බන්ධන කැඩිලා හයිඩ්‍රජන් හතර වෙන වෙනවා. එතකොට මේ ඇල්කයිනේ මේ ත්‍රිත්ව බන්ධනයේ තියෙන කාබන් දෙක අතර තියෙන බන්ධන තුනෙන් දෙකක්ම කැඩෙනවා. මේ බන්ධනේ කැඩෙනවා කියලා අපි ගමු. බන්ධන තුනෙන් දෙකක්ම කැඩෙනවා. බන්ධන තුනම කැඩෙන්නේ නැහැ මොකද සංයෝගය වෙන්නේ නේද? එහෙම වෙන්න බන්ධන තුනෙන් දෙකක්ම කැඩෙනවා. ඒ වෙනුවට මේ H2 අණුම දෙකක්
කැඩෙනවා. ඊට පස්සේ වෙන්නේ දැන් මේ කාබන් සැලකුවොත් බන්ධන දෙකක්ම අඩු වුණා. මේ කාබන් සැලකුවොත් බන්ධන දෙකක්ම අඩු වුණා. ඒකින්ද හයිඩ්‍රජන් දෙක ගානේ මේ කාබන් දෙකටම සම්බන්ධ වෙනවා. මෙන්න මේ විදිහට හයිඩ්‍රජන් දෙක ගානේ මේ කාබන් දෙකට සම්බන්ධ වෙනවා. එතකොට අන්තිමට හැදෙන්නේ ඇල්කේනයක්. එතකොට මම හැදෙන සංයෝගය ලියුවොත් මම මේ කළු පාටේ ලියලා තියෙන ටික ඒ විදිහටම ලියනවා. R1 මේ තමයි ත්‍රිත්ව බන්ධනයේ තිබ්බ කාබන් දෙක. ඒක දැන් බන්ධන දෙකක් අඩු වුණා. එතකොට එක බන්ධනය ඉතුරු වෙන්නේ. එතකොට බන්ධන දෙක ගානේ මේ කාබන් දෙකටම අඩු වුණා. ඒ වෙනකොට කාබන් දෙකටම හයිඩ්‍රජන් හතරක් සම්බන්ධ වෙනවා. එතකොට මේ අලුතෙන් සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් තමයි මම මේ රතු පාටින් ලියලා තියෙන්නේ. එතකොට මේ හැදිලා තියෙන ඇල්කේන. එතකොට ඇල්කයින උත්ප්‍රේරිත හයිඩ්‍රජනීකරණයෙන් හැදෙන්නේ ඇල්කේන. උදාහරණ දෙකක් මෙන්න මේ විදිහට දීලා පෙන්නනවා. CH3R කාණ්ඩය වෙන ඇල්කයිනයක් අපි ගන්නවා. මේක අනිත් එකකට මම CH3 කියලා ලියනවා. එතකොට මේ R1 R2 දෙක තමයි මේකේ තියෙන්නේ CH3ම දෙකක් විදියට. මේ මැද තියෙන චිත්ත බන්ධනය තමයි මේ. එතකොට අපි මේකට දාන ප්‍රතිකාරක. දැන් H2ත් එක්ක නිකල් තමයි ගොඩක්ම යොදන්නේ. එතකොට වෙන්නේ හයිඩ්‍රජන් අණු දෙකක් ප්‍රතික්‍රියා කරනවා මේ ඇල්කයිනත් එක්ක. මේ විදිහට. ඒතකොට ඇල්කයිනේ බන්ධනය කැඩෙන්නේ මේ ත්‍රිත්ව බන්ධනයෙන් බන්ධන දෙකක් කැඩෙනවා. මේ හයිඩ්‍රජන් වල HH අතර තියෙන බන්ධන දෙකම කැඩෙනවා. ඊට පස්සේ මේ එක කාබන් එකට හයිඩ්‍රජන් දෙක ගානේ එකකින් එක ගානේ දෙකක් සම්බන්ධ වෙනවා. මෙන්න මේ විදිහට. එතකොට මම සංයෝග ලිව්වොත් මේ CH3 ඒ කියන්නේ R කාණ්ඩ වලට මොකද වෙන්නේ? ඒ කියන්නේ මේ R කාණ්ඩ දෙකත් එහෙමම තියෙනවා. උතන ප්‍රතික්‍රියා වෙන්නේ ත්‍රිත්ව බන්ධනය. මේ ලිව්වේ මම ඉස්සෙල්ලාම දෙන CH3 එක. ඊට පස්සේ මේ ඇන්නේ මම ත්‍රිත්ව බන්ධනයෙන් දීපු කාබන්. දැන් බන්ධන දෙකක් කැඩුනා. එතකොට එක බන්ධනය ඉතුරු වෙනවා. අනිත් R කාණ්ඩේ CH3 එකක්මයි. එතකොට අලුතෙන් සම්බන්ධ වුණේ හයිඩ්‍රජන් දෙකක්. හයිඩ්‍රජන් හතරක් සම්බන්ධ වෙනවා සම්පූර්ණ සංයෝගයකට. එක කාබන් එකකට එක හයිඩ්‍රජන් දෙක ගන්න. එතකොට මේ හැදිලා තියෙන ඇල්කේන. තව උදාහරණයක් මම ලියන්න. කාබන් ටිකක් වැඩිපුර තියෙන එකක්. ඒ කියන්නේ R කාණ්ඩේ ටිකක් ලොකු එකක්. මම මේ විදිහ R කාණ්ඩයක් ලියා ගන්නවා. දැන් මේක ලියුවෙත් මේකත් R කාණ්ඩයක්. ඇල්කේන වගේ ඇල්කේන එක හයිඩ්‍රජන් එකක් අඩු කරාම එන්නේ R කාණ්ඩයක්. ඒක මම මෙතනට දානවා ත්‍රිත්ව බන්ධනය. අනිත් R කාණ්ඩයේ තියෙනවා කෙනෙක් හයිඩ්‍රජන් එකක් දානවා. ප්‍රශ්නයක් නෑ. ඒක මේකත් ඇල්කයින් එකක්. ඒතර මේකටත් අපි දාන්නේ අර ප්‍රතිකාරකමයි හයිඩ්‍රජන් එක නිකල්. එතකොට වෙන්නේ H2 අණු දෙකක් මේකත් එක්ක ප්‍රතික්‍රියා වෙනවා. මම මේ විදිහට ලියාගන්න මේ කාබන් සම්බන්ධ කරන්න ලේසි වෙන්න. එතකොට බන්ධන කැඩෙන්නේ කොහොමද? මෙන්න මේ ත්‍රිත්ව බන්ධනයේ බන්ධන දෙකක් කැඩෙනවා. හයිඩ්‍රජන් අණු දෙකේ මැද බන්ධනය කැඩෙනවා. එතකොට මේ හයිඩ්‍රජන් පරමාණු හතර වෙනවා. මේ කාබන් දෙකටම බන්ධන දෙක ගානේ අඩු වෙනවා. ඒ පුරවන්න මෙන්න මේක කාබන් එකට බන්ධන දෙක ගානේ අලුතෙන් හදාගන්නවා. එතරම් වෙන්නේ. මෙන්න මේ විදිහට. එතකොට මේ සංයෝගය මම ආලිවුවා මෙන්න මෙහෙම. මේ R කාණ්ඩය අපි නිකන් බලාගෙන ලියන්නේ. ඒකට මොකුත් තුන්නේ නැහැ ප්‍රතික්‍රියාවේදී. ත්‍රිත්ව බන්ධනයේ තමයි හයිඩ්‍රජන් සම්බන්ධ වෙන්නේ. දැන් මම මේ නිල් පාට ටික ඒ විදිහටම ලිව්වා. අඩුවකට කරේ මෙන්න මෙතන ත්‍රිත්ව බන්ධනයේ ඇඳෙන්නේ නැති එක විතරයි. අන්තිමට තියෙන හයිඩ්‍රජන් එක වෙන මේක. එතකොට අලුතෙන් සම්බන්ධ වෙන්නේ හයිඩ්‍රජන්ම හතරක්. මෙන්න මේ කාබන් එකකට දෙක ගානේ හයිඩ්‍රජන් හතරක් සම්බන්ධ වෙනවා. අන්තිමට හැදෙලා තියෙන්නේ ඇල්කේන. එතකොට මේ ඇවිල්ලා ඇල්කයින වල පළවෙනි ප්‍රතික්‍රියාව. හරි එතකොට අපි ඊළඟට බලන්න යන්නේ ඇල්කයින වල දෙවෙනි ප්‍රතික්‍රියාව. මේකත් ඇවිල්ලා පළවෙනි ප්‍රතික්‍රියාවෙම පොඩි විශේෂ අවස්ථාවක්. මේකත් ඇල්කයින උත්ප්‍රේරිත හයිඩ්‍රජනීකරණයම තමයි. හැබැයි මෙතනදී උත්ප්‍රේරක විෂ යොදනවා. ඒක වුණාම හැදෙන ප්‍රතිඵලය ටිකක් වෙනස්. අපි බලමු මේ මොකද්ද වෙන්නේ කියලා. ඒතර මම ඉස්සෙල්ලාම මේ ප්‍රතික්‍රියාවට භාජනය වෙන සාධාරණ ඇල්කයිනයක් ලියාගෙන ඉන්නවා. එන්න මේ විදිහේ කාබන් අතර ත්‍රිත්ව බන්ධනයක් දාලා දෙපැත්තට R කාණ්ඩ දෙකක් තමයි එතකොට සම්බන්ධ වෙන්න පුළුවන්.
එතකොට මේ විදිහට තමයි සාධාරණ ඇල්කයිනයක් කියන්නේ. මේකට දාන ප්‍රතිකාරක තමයි හොඳටම මතක තියාගන්න ඕනේ. මේ ගොඩක් වැදගත් ප්‍රතික්‍රියාවක්. කොහොමද හයිඩ්‍රජනීකරණයනේ H2 කියන එක දානවා. හයිඩ්‍රජන් වායුව දානවා. ඒක දානවා අපි විශේෂ ප්‍රතිකාරක ටිකක්. ඒක හොඳටම මතක තියාගන්න. පැලේඩියම් දානවා බේරියම් සල්ෆේට් BaSO4 සහ ක්විනෝලින් කියලා එකක් දානවා. तो මේවා තමයි දාන ප්‍රතිකාරක. හයිඩ්‍රජන්, පැලේඩියම්, බේරියම් සල්ෆේට් BaSO4 සහ ක්විනෝලින්. මෙන්න මේ හතර අනිවාර්යයෙන්ම දාන්න ඕන මේ ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට වෙන්නේ හයිඩ්‍රජන් අණුවක්ම තමයි මේකට සම්බන්ධ වෙන්නේ. හැබැයි ඉස්සෙල්ලා වුණා වගේ මේ බන්ධන තුනේ දෙකක්ම කැඩෙන්නේ නැහැ. එක බන්ධනයයි කැඩෙන්නේ. ඒ අනිත් බන්ධනේ කැඩෙන එක නවත්තන්න තමයි මෙන්න මේ යටින් දාලා තියෙන උත්ප්‍රේරක විෂ කියන එක දාලා තියෙන්නේ. ඒකින්ද උත්ප්‍රේරක විෂ වීමක් වෙලා අර කලින් වෙච්ච ප්‍රතික්‍රියාව සම්පූර්ණයෙන්ම වෙන්නේ නැහැ. ප්‍රතික්‍රියාව මගදී නතර වෙනවා. එහෙම දෙයක් තමයි මෙන්න මේ ප්‍රතිකාරක වලින් කරලා තියෙන්නේ. ඒක ගොඩක් දුරට ඕනේ නැහැ. මෙන්න මේ ප්‍රතිකාරක ටික දාපුවම මෙන්න මේක තමයි වෙන්නේ කියලා මතක තියාගත්තම ඇති පරිවර්තන වලට. එතකොට මෙන්න මේ බන්ධන තුනේ එක බන්ධනයයි කැඩෙන්නේ. ඉස්සෙල්ලා දෙකක් කැඩුවා. දැන් එක බන්ධනයයි කැඩෙන්නේ. ඒ කියන්නේ මේ කාබන් දෙකටම එක බන්ධනයයි ගානේ තමයි අඩුනේ. මේක පුරවන්නේ මෙන්න මේ හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙලා. නිකන් ඇල්කීනයකට H2 ආගලේ වගේ තමයි. එතකොට වෙන්නේ මෙන්න මේ හයිඩ්‍රජන් දෙක අතර බන්ධනෙත් කැඩෙනවා. මේ කාබන් එකකට එක හයිඩ්‍රජන් එක ගානේ සම්බන්ධ වෙනවා. මෙතනින් එහා තව හයිඩ්‍රජන් අණුවක් ඇවිල්ලා ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. මොකද මේ උත්ප්‍රේරක විෂ දාලා තියෙන හින්දා. අපි නිකම්ම H2 එක පැලේඩියම් විතරක් දැම්මොත් තව හයිඩ්‍රජන් එකක් සම්බන්ධ වෙලා කලින් ප්‍රතික්‍රියාව තමයි වෙන්නේ. මෙන්න මේ බේරියම් සල්ෆේට් සහ ක්විනෝලින් කියන උත්ප්‍රේරක විෂත් එක්ක එන්නේ ප්‍රතික්‍රියාව වෙන්නේ නැහැ. එතකොට මම ලිව්වොත් හැදෙන සංයෝජන R1 දැන් කාබන් දෙක අතර ත්‍රිත්ව බන්ධනයක් තිබ්බනේ එක බන්ධනයක් ඇතුළේ. එතකොට ද්විත්ව බන්ධනයක් තව තියෙනවා. R2 එතකොට අලුතෙන් සම්බන්ධ වෙන්නේ මෙන්න මේ කාබන් එකකට එක හයිඩ්‍රජන් එක ගන්න ඉතර. එතකොට ඇත්තටම හැදිලා තියෙන්නේ මේ මොකද්ද මේ කාබන් දෙකක් අතර ද්විත්ව බන්ධනයක් තියෙන හයිඩ්‍රෝකාබනයක් කියන්නේ ඇල්කීනයක්. ඒ කියන්නේ මේ ප්‍රතික්‍රියාවෙන් කරලා තියෙන්නේ ඇල්කයිනයකින් ඇල්කීනයක් අරගෙන. ඒ කියන්නේ ත්‍රිත්ව බන්ධනය ද්විත්ව බන්ධනය කරලා. මේ ප්‍රතික්‍රියාව ගොඩක් වැදගත් පරිවර්තන වලදී. එතකොට මම මේක උදාහරණ කීපයක් ලියන්න. අපි ගත්තොත් මෙන්න මේ වගේ. මේ මණ්ඩලයේ සාධාරණ R කාණ්ඩයක්. දැන් තමයි කාබන් දෙකක් ලියලා ත්‍රිත්ව බන්ධනය දෙන්නේ. දැන් තමයි මේක ඇල්කීනයක් උනේ. ඇල්කයිනයක් උනේ අතරම. ඒක මේක දාන ප්‍රතිකාරක හයිඩ්‍රජන් පැලේඩියම් බේරියම් සල්ෆේට් සහ ක්විනෝලින්. එතකොට වෙන්නේ මේ ත්‍රිත්ව බන්ධනය එක බන්ධනයක් කැඩෙන්නේ. බන්ධන දෙකම කැඩෙන්නේ කලින් වගේ. ඒක වළක්වන්න තමයි මෙන්න මේ ප්‍රතිකාරක ටික දාලා තියෙන්නේ. එතකොට මේ හයිඩ්‍රජන් අණුවෙත් එක බන්ධනයක් කැඩෙනවා. එතකොට මේ කාබන් දෙකට හයිඩ්‍රජන් එක ගානේ සම්බන්ධ වෙනවා. මොකද කැඩුණ එකයිනේ. එතකොට අන්තිම සංයෝගය වෙන්නේ මේ කියන්නේ මම R කාණ්ඩය. මේකදී R1 වගේ තියෙන්නේ CH3 කියන කොටස. R2 වගේ තියෙන්නේ නිකන් H එකක්. එතකොට දැන් මම ලියන්නේ ත්‍රිත්ව බන්ධනයේ තිබ්බ කාබන් දෙක. එක බන්ධනයක් කැඩුණා එක බන්ධන දෙකයි ඉතුරු වෙන්නේ. මේ කොහොමද තිබ්බ හයිඩ්‍රජන් දෙක ආලෝකයෙන් සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් දෙක රතු පාටින් ලියන්න. එතකොට පැහැදිලි. එතකොට හැදෙන්නේ මෙන්න මේ ඇල්කීන. මෙන්න මේ මෙතනට ත්‍රිත්ව බන්ධනයක් තිබ්බ ඇල්කයිනයකින් ඒ එක බන්ධනයක් කැඩිලා හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වුණා ඇල්කීනයක් තමයි හැදෙන්නේ. තව උදාහරණයක් කිව්වොත් මේ වගේ කාබන් පහක ඇල්කයිනයක් අපි සැලකුවොත් මේකට දානවා අර ප්‍රතිකාරක ටික. හයිඩ්‍රජන්, පැලේඩියම්, බේරියම් සල්ෆේට් සහ ක්විනෝලින්.
එතකොට මම දැන් මේ වගේ බන්ධන කැඩෙන විදිය හැදෙන විදිය ලියලා පෙන්නන්න. කෙලින්ම මේ සංයෝගය බලලා හැදෙන සංයෝගය ලියන්න පුරුදු වෙන්න ඕන. එතකොට මම ඉස්සලා මෙන්න මේ R කාණ්ඩය ලිව්වා. CH3. ඊට පස්සේ තියෙන ත්‍රිත්ව බන්ධනයේ තියෙන කාබන් දෙකනේ. ඒ කාබන් දෙක දැන් ත්‍රිත්ව බන්ධනයක් වෙනවා. ඉතුරු CH2 CH3 එක තමයි මේ දැන් R2 වගේ තියෙන මෙන්න මේ සංයෝගය. ඒ ටික ඒ විදිහට අපි බලාගෙන ලියනවා. එතකොට මේ කාබන් දෙකට අඩු වෙච්ච බන්ධනයට හයිඩ්‍රජන් දෙකක් අපි දානවා. එතකොට මෙන්න මේ විදිහට තමයි දෙවෙනි ප්‍රතික්‍රියාව. ඇල්කයින හයිඩ්‍රජනීකරණයම තමයි. හැබැයි උත්ප්‍රේරක විෂධාරා ඇල්කේනය වෙනකම්ම වෙන්න දෙන්නේ නැහැ. අපි ඇල්කීනයෙන් නවත්තනවා. ඊළඟට ඇල්කයින වලට අදාළ තුන්වෙනි ප්‍රතික්‍රියාව ඇල්කයින වලට HBr ආකරණය. මේ වගේම ප්‍රතික්‍රියාවක් තිබ්බ ඇල්කීන වල. ඇල්කීන වලට හයිඩ්‍රජන් හෙලයිඩ් ආකරණය කියලා. ඒකම තමයි මේක. මේ විදිහටම තමයි මේකෙත් ප්‍රතික්‍රියාව වෙන්නේ. මේකෙත් මාකෝනිකොෆ් නීතිය බලපානවා මේ ප්‍රතික්‍රියාවලත් ඇල්කීන වලට වගේම. අපි ප්‍රතික්‍රියාව එතකොට සාධාරණ ඇල්කීනයක් ලියාගෙන ඇල්කයිනයක් ලියාගෙන හිටියොත් කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. R1 R2 කියලා සාධාරණ R කාණ්ඩ දෙකක් දානවා. ඒ කියන්නේ කාබන් 10ක් සම්බන්ධ වෙලා තියෙන පුළුවන්. හයිඩ්‍රජන් එකක් වෙන්නත් පුළුවන්. එතකොට මේකට දාන ප්‍රතිකාරක අර විදිහට මේ කොටස් දෙකකට මේක බෙදෙනවා. ඇල්කීනවල උනා වගේම HBr දාපුවම එක ප්‍රතික්‍රියාවක් වෙනවා. HBr එක පෙරොක්සයිඩ් දාපුවම ප්‍රතිමාකෝනිකොෆ් නීතියට අනුව තමයි ප්‍රතික්‍රියාව වෙන්නේ. පෙරොක්සයිඩ්. මේකෙදි වෙන්නේ මෙහෙම. මම අර කාබන් දෙකක හයිඩ්‍රජන් අඩු වැඩි බව පෙන්වන්න මෙතන මම R2 දාන්න නැතුව කෙලින්ම හයිඩ්‍රජන් එක ලියා ගන්නවා. එතකොට HBr අණුව මෙහෙමනේ. HBr අණුව තමයි මේ BrH කියලා ලිව්වේ අර අණුවම තමයි. එතකොට HBr අණු දෙකක් සම්බන්ධ වෙනවා. මොකද මෙතනින් මේ බන්ධන තුනෙන් දෙකක් කැඩෙනවා. බන්ධන කැඩෙන්නේ මෙහෙමයි. මේ බන්ධන තුනෙන් බන්ධන දෙකක් කැඩෙනවා. අර H2 ආකරණයේදී වගේම. එතකොට HBr අණු දෙකක්ම එක ඇල්කයින අණුවක් සමග ප්‍රතික්‍රියා කරනවා. එතකොට ඒවල බන්ධන කැඩෙන්නේ මෙහෙම. බ්‍රෝමින් දෙකක් වෙනම තියෙනවා, හයිඩ්‍රජන් දෙකක් වෙනම වෙනවා. එතකොට මේ හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙන්නේ එකම කාබන් එකකට, බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙන්නේ එකම කාබන් එකකට. කවදාවත් එක කාබන් එකකට H එකකුයි Br එකකුයි සංයෝග දෙකේ එක ගානේ සම්බන්ධ වෙන්නේ නැහැ. එක හයිඩ්‍රජන් දෙකම එකම කාබන් එකකට යනවා, නැත්නම් බ්‍රෝමින් දෙක අනිත් කාබන් එකට යනවා. එතකොට මේ හයිඩ්‍රජන් සම්බන්ධ වෙන්නේ මේ කාබන් දෙකෙන් කලින් වැඩිපුර හයිඩ්‍රජන් තිබ්බ කාබන්ට. එතකොට මේ කාබන් බලනකොට මේක R කාණ්ඩයක් කියන්නේ කාබන් එකක්නේ සම්බන්ධ මේ බන්ධනයේට. එතකොට මෙන්න මේ කාබන්ට සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් නැහැ. මේ කාබන්ට එක හයිඩ්‍රජන් එකක් තියෙනවා. එතකොට මේ කාබන් දෙක බලුවොත් වැඩියෙන්ම හයිඩ්‍රජන් තියෙන කාබන් එක මේක. එතකොට මාකෝනිකොෆ් නීතියෙන් කියන්නේ එන්න එක තමයි. හයිඩ්‍රජන් සම්බන්ධ වෙන්නේ හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට. අණු දෙකේම එහෙමයි වෙන්නේ. එතකොට බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙන්නේ හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. එතකොට මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ ප්‍රතික්‍රියාව වෙන්නේ. නිකන් HBr දැම්මොත්. එතකොට හැදෙන සංයෝගය වෙන්නේ මම R1 කාබන් දෙක H කියන එක ලියාගෙන ඉන්න. R1 කාබන් දෙක H. එතකොට මෙතන බන්ධන තුනේ දෙකක් කැඩුනම එක බන්ධනය ඉතුරු. එතකොට අනිත් සම්බන්ධ වෙන්නේ H දෙකකුයි Br දෙකකුයිනේ. H දෙක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට. බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. එතකොට පෙරොක්සයිඩ් මාධ්‍යයේ HBr දාපුවම ඕකේ අනිත් පැත්ත වෙන්නේ. හරියට ඇල්කීන වලදී වුණා වගේමයි. හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට. එතකොට ඒකෙදි හැදෙන සංයෝගය මෙන්න මෙහෙමනේ කාබන් සැකිල්ල. මෙතන තමයි ත්‍රිත්ව බන්ධනය තිබෙන්නේ. කාබන් වැඩි කාබන් වෙන්නේ මේකට. එතකොට හයිඩ්‍රජන් යන්නේ මේකෙදි කාබන් අඩු කාබන්ට. හයිඩ්‍රජන්
පෙරොක්සයිඩ් දැම්මොත් පෙරොක්සයිඩ් මාධ්‍යයේදී හයිඩ්‍රජන් දැම්මොත් හයිඩ්‍රජන් සම්බන්ධයෙන් කාබන් අඩුවෙන් තියෙන කාබන්ට හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. ඒකට හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට බ්‍රෝමින් පරමාණු දෙක සම්බන්ධ වෙනවා. හරියට මෙන්න මේ ප්‍රතික්‍රියාවේ සම්බන්ධ වෙච්ච විදිහේ අනිත් පැත්තට තමයි මේ විදිහේ වෙන්නේ. අපිට මේ වගේ සංයෝගයක් හදාගන්න ඕන නම් අපි පරිවර්තනයේදී ප්‍රතිකාරක දාද්දි පෙරොක්සයිඩ් දාන්න ඕන. ඒක තමයි මේකේ තියෙන වැදගත්කම. මම මේකට එක උදාහරණයක් මම ලියලා පෙන්නන්නම්. උදාහරණ දෙකක් ලියලා පෙන්නන්නම්. CH3 C ත්‍රිත්ව වර්ණ C CH2 CH3. දැන් මේකට මම දානවා HBr. දැන් මෙන්න මේ වගේ එකක් ගත්තොත් පෙරොක්සයිඩ් දැම්මත් නැත. මේ කාබන් දෙක බලුවොත් කාබන් දෙකටම හයිඩ්‍රජන් නැහැ. ඒතකොට කාබන් දෙකේම කලින් සම්බන්ධ වෙලා තිබ්බ හයිඩ්‍රජන් සමානයි. ඒතකොට මේකට HBr දැම්මත් පෙරොක්සයිඩ්ත් එක්ක HBr දැම්මත් මේ අපිට කැමති කාබන් එකකට හයිඩ්‍රජන් දෙක දාලා කැමති කාබන් එකකට බ්‍රෝමින් දෙක දාන්න පුළුවන්. පරිවර්තනයක් එහෙම කරගෙන යද්දී අපිට ගන්න ඕන එක පහලින් තියෙනවා නම් අපි ඒක හැදෙන විදිහට මේ බ්‍රෝමින් දෙක හෝ හයිඩ්‍රජන් දෙක ලියනවා. ඒක පරිවර්තන කරද්දිම ගොඩක්ම තේරෙන්නේ. මෙතනදී කිසිම වෙනසක් නැති හින්දා අපි කැමති දෙකකට හයිඩ්‍රජන් දෙක දානවා. අපි කැමති කාබන් එකකට බ්‍රෝමින් දෙක දානවා. ඒ විදිහට තමයි ලියන්නේ. එතකොට HBr දෙක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. චිත්ත බන්ධනයේදී HBr අණු දෙකක්ම ප්‍රතික්‍රියා කරන එක ඇල්කයින් අණුවක් එක්ක බන්ධන කැඩෙන්නේ මෙන්න මේ ත්‍රිත්ව බන්ධනයෙන් බන්ධන දෙකක් කැඩෙනවා. එක බන්ධනයක් ඉතුරු වෙන්නේ. මේ HBr බන්ධන දෙක නම් කොහොමද කැඩෙනවා? එතකොට හයිඩ්‍රජන් එක සම්බන්ධ වෙන එකම කාබන් එකකට බ්‍රෝමින් එක සම්බන්ධ වෙන එකම කාබන් එකකට. එතකොට අදාළ සංයෝගය CH3 මේ තමයි ත්‍රිත්ව බන්ධනයේ තිබෙන කාබන් දෙක. CH2 CH3 කියන එක ප්‍රතික්‍රියා වෙන්නේ නැහැ. ඒක කොහොමද තියෙනවා. අපි මේකේ එතකොට මෙතන තමයි ත්‍රිත්ව බන්ධනයේ බන්ධන දෙකක් අඩු වුණා. මේ කාබන්ට හයිඩ්‍රජන් දෙකක් සම්බන්ධ වෙනවා. මේ කාබන්ට බ්‍රෝමින් දෙකක් සම්බන්ධ වෙනවා. එතකොට මේ හැදෙන්නේ ඇල්කයිල් හේලයිඩ්. එතකොට තව එකක් ලියුවා. මේකට අපි HBr දානවා පෙරොක්සයිඩ් මාධ්‍යයේදී. පෙරොක්සයිඩ් මාධ්‍යයේ HBr දානවා. එතකොට වෙන්නේ දැන් HBr අණු දෙකක් ප්‍රතික්‍රියා කරනවා. එක කාබන් එකකට හයිඩ්‍රජන් දෙකක් සම්බන්ධ වෙනවා. අනිත් කාබන් එකේ බ්‍රෝමින් දෙකක් සම්බන්ධ වෙනවා. එහෙම නෙවෙන්නේ. එම සම්බන්ධ වෙන්නේ මේ ත්‍රිත්ව බන්ධනයේ බන්ධන දෙකක්ම කැඩිලා. එතකොට මේ කාබන් දෙක අතරනේ කොහොමද බන්ධන දෙකක් කැඩෙන්නේ? එතකොට හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙන්නේ මේ කාබන් දෙකෙන් වැඩිපුර හයිඩ්‍රජන් තියෙන කාබන්ට. ඒ කියන්නේ මෙන්න මේ කාබන් එකේ හයිඩ්‍රජන් වැඩිපුර තියෙන මේකට එකක් සම්බන්ධයි මේකට එකක්වත් සම්බන්ධ නැහැ. එතකොට මේක තමයි වැඩිපුර හයිඩ්‍රජන් තියෙන කාබන් එක. එතකොට කැඩෙන HBr දෙකෙන් ගැලවෙන H දෙක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ කාබන්ට. එතකොට ඉතුරු වෙන බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙන්න ඕනේ මෙන්න මේ කාබන්ට. ඒ විදිහට තමයි ප්‍රතික්‍රියාව වෙන්නේ. CH3 CH2 මේක තමයි ත්‍රිත්ව බන්ධනයේ තිබ්බ කාබන් දෙක. බන්ධන දෙකක් අඩු කරලා මම එක බන්ධනයක් ලියුවා. එතකොට HBr දෙකක් ප්‍රතික්‍රියා කරනවානේ. එතකොට H දෙක වෙනමයි Br දෙක වෙනමයි විදිහට තමයි දැන් තියෙන්නේ. හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙන්නේ හයිඩ්‍රජන් වැඩියෙන් පෙරොක්සයිඩ් දාන්නනේ. පෙරොක්සයිඩ් දාපු නිසා ඒක අනිත් පැත්ත වෙන්නේ. හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන එකට තමයි බ්‍රෝමින් දෙක ඉන්නේ. මොකද පෙරොක්සයිඩ් දැම්මනේ. දැන් එක HBr දැම්මොත් තමයි මම ඉස්සෙල්ලා කියපු විදිහට වෙන්නේ. පෙරොක්සයිඩ් දාන හින්දා බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙනවා මේ කාබන්ට. හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙනවා මේ කාබන්ට. අනිත් පැත්ත වෙන්නේ. එතන බ්‍රෝමින් දෙක සම්බන්ධ වෙනවා මෙන්න මේකට. හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙනවා මෙන්න මේ කාබන්ට. ඔය ඉස්සෙල්ලා කිව්ව විදිහට සම්බන්ධ වෙන්නේ පෙරොක්සයිඩ් දැම්ම නැත්තම් නිකන් HBr දැම්මනම්. පෙරොක්සයිඩ් දාපුවා හින්දා මෙන්න මේ විදිහේ ඒ ප්‍රතිමාකෝනිකොව් නීතියට අනුව තමයි සම්බන්ධ වෙන්නේ. එතකොට මේ තියෙන්නේ ඇල්කයින වල තුන්වෙනි ප්‍රතික්‍රියාව.
ඊළඟට තියෙන්නේ ඇල්කයින වල හතරවෙනි ප්‍රතික්‍රියාව ඇල්කයින වලට බ්‍රෝමින් ආකරණය. ඒතකොට මේකත් අර ඇල්කීන වල ප්‍රතික්‍රියාව වගේමයි බන්ධන කැඩිලා බ්‍රෝමින් වලත් බන්ධන කැඩිලා බ්‍රෝමින් සම්බන්ධ වෙන එක තමයි වෙන්නේ. සාධාරණ ඇල්කීනය ලිව්ව දෙවතට ආර් කාණ්ඩ දෙකක් දාලා මේ විදිහේ කාබන් කාබන් අතර ත්‍රිත්ව බන්ධනයක් දැම්මා. සාධාරණ ඇල්කීනයක් ලියාගත්තා. එතකොට දාන ප්‍රතිකාරක අර ඇල්කීන වලට දාපු ප්‍රතිකාරකයම තමයි. බ්‍රෝමින් දියර Br2 එක දිය කරලා තියෙන්නේ CCl4 වල. කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ්. එතකොට මේ ප්‍රතික්‍රියාව වෙන්නේ Br2 කියන දියරේ. Br2 දියර තමයි ප්‍රතික්‍රියා කරන්නේ. ප්‍රතික්‍රියාව වෙන්නේ මේ විදිහට. Br2 දෙකක්ම මේ එක ඇල්කයින අණුවක් එක ප්‍රතික්‍රියා කරනවා. ඒක මම උඩිනුයි යටිනුයි Br2 ඒවා දෙකක් ලියාගත්තා. එතකොට බන්ධන කැඩෙන්නේ මේ ඇල්කයිනේ බන්ධන කැඩෙන්නේ බන්ධන තුනෙන් දෙකක් කැඩෙනවා. එතකොට බ්‍රෝමින් දෙකේ බන්ධනේ කැඩෙනවා. එතකොට බ්‍රෝමින් පරමාණු 4ක් වෙන්නුනා. මේ කාබන්ටත් බන්ධන දෙක ගානේ අඩු වෙලා බන්ධන 4ක් අඩු වෙනවා. එතකොට බ්‍රෝමින් 4 ඒ අඩු වෙච්ච තැන් 4ට පිරෙන එක තමයි වෙන්නේ. ඒ කියන්නේ මේ කාබන් දෙකකට බ්‍රෝමින් දෙක ගානේ කාබන් එකකට බ්‍රෝමින් දෙක ගානේ කාබන් දෙකට බ්‍රෝමින් 4ක් සම්බන්ධ වෙනවා. එතකොට හැදෙන සංයෝගය වෙන්නේ මෙන්න මේ විදිහට. R1 මේ කියන්නේ ත්‍රිත්ව බන්ධනයේ තිබු කාබන් දෙක. ඊට පස්සේ තියෙන්නේ R2. මෙතන තමයි ත්‍රිත්ව බන්ධනයේ තිබු බන්ධන දෙකක් කරනවා. ඒ වෙනුවට ඒ කාබන් දෙකට බ්‍රෝමින් පරමාණු 4ක්ම එනවා. මෙන්න මේ විදිහට බ්‍රෝමින් සම්බන්ධ වෙනවා. එතකොට මේ හැදෙන්නේ ඇල්කයිල් හේලයිඩ්. හරි. එතකොට උදාහරණ ටිකක් ලියලා බලමු. මේ විදිහේ ඇල්කයිනයක් ගත්තොත් එකට දානවා අපි Br2. Br2 තමයි ප්‍රතික්‍රියා කරන්නේ. Br2 දියර දිය කරලා තියෙන්නේ කාබන් ටෙට්‍රාක්ලෝරයිඩ් වල. එතකොට වෙන්නේ බ්‍රෝමින්ම දෙකක් Br2 ඒවා දෙකක්ම මේ එක ඇල්කයින් අණුවක් එක්ක ප්‍රතික්‍රියා කරනවා. මම එක බ්‍රෝමින් අණුවක් උඩින් ලියා ගන්නවා අනිත් එක යටින් ලියා ගන්නවා. එතකොට බන්ධන කැඩෙන්නේ මොන මේ කාබන් දෙක අතර ත්‍රිත්ව බන්ධනයෙන් බන්ධන දෙකක් කැඩෙනවා. එකක් ඉතුරු වෙනවා. බන්ධන දෙකයි අඩු වෙන්නේ 3යි. ඒ වෙනකොට මෙන්න මේ බන්ධන දෙකක් කැඩෙනවා. එතකොට මේ එක කාබන් එකකට බ්‍රෝමින් දෙක ගානේ බ්‍රෝමින් 4ක් සම්බන්ධ වෙනවා. ඒ විදිහට තමයි මෙන්න මේ ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට අපිට අන්තිමට හැදෙන සංයෝගය මෙන්න මේක. මෙතන තමයි ත්‍රිත්ව බන්ධනයේ තිබෙන්නේ මම බන්ධන දෙකක් අඩු කරලා ලියුවා. ඒ කැඩිච්ච බන්ධන දෙක අඩු කරලා ලියුවා. ඒ වෙනකොට අපිට බ්‍රෝමින් 4ක් තමයි ලියන්න තියෙන්නේ. මොකද Br2 ඒවා දෙකක් කැඩිලා බ්‍රෝමින් 4ක් ආවා. මේ විදිහට. තව උදාහරණයක් ලියුවා. මේක කාබන් මේක ඇවිල්ලා කාබන් 6ක සංයෝගයක්. මේ සංයෝගේ පුරාවටම එක කාබන් දෙකක් අතර තියෙන ත්‍රිත්ව බන්ධනයක්. ඒ කියන්නේ මේක ඇල්කයිනයක්. දැන් අපි මේ ඇල්කයිනට දාන්න යන්නේ බ්‍රෝමින් දියර Br2. දිය කරලා තියෙන CCl4 මේ විදිහට ඇලකින් ටිකක් ගහලා ලියනවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ ත්‍රිත්ව බන්ධනේ බන්ධන දෙකක් කැඩෙනවා. එක බන්ධනය ඉතුරු වෙන්නේ. මේ කාබන් දෙක සම්බන්ධ කරලා තියෙන බන්ධනේ ඉතුරු වෙනවා. එතකොට බන්ධන දෙකක් කැඩිලා බ්‍රෝමින් පරමාණු 4ක් සම්බන්ධ වෙනවා. මේ එක කාබන් එකකට බ්‍රෝමින් දෙක ගන්න. එතකොට අපිට හැම වෙලේ සංයෝගය ඔය කාබන් ටික බලන්න ඔය විදිහටම ලියනවා ඉස්සෙල්ලාම. අර ත්‍රිත්ව බන්ධනයේ විතරක් අපි තනි බන්ධනයක් විදිහට ලියනවා. එතකොට මම මේ සංයෝගයේ මේ විදිහට ලියුවා. මෙතන ත්‍රිත්ව බන්ධනය ලියන්නේ නැතුව තනි බන්ධනයක් ලියනවා. එතකොට මොකද වෙන්නේ? මේ එක කාබන් එකකට බ්‍රෝමින් දෙක ගානේ බ්‍රෝමින් 4ක් සම්බන්ධ වෙනවා. මේ කාබන් දෙකට මෙහෙම දැම්මා. මේ කාබන් එකකට මෙන්න මේ විදිහට බ්‍රෝමින් දෙක දැම්මා. එතකොට මේ හැදෙන්නේ ඇල්කයිල් හේලයිඩ්. ඕක තමයි ඇල්කයින වල හතරවෙනි ප්‍රතික්‍රියාව. බ්‍රෝමින් ආකලනය. ආකලනය කියන්නේ මේ විදිහට සම්බන්ධ වෙනවා.
අපි බලන්න යන්නේ ඇල්කයින වල පස්වෙනි ප්‍රතික්‍රියාව ඇල්කයින වලට ජලය ආකරණය. ඔයාලට මතක ඇති ඇල්කීන වලට තිබ්බා ජලය ආකරණයක්. මේ ජලය ආකරණය කියන්නේ මේ සංයෝගයට ජල අණුවක් සම්බන්ධ වෙන එකට. අපි බලමු ප්‍රතික්‍රියාව කොහොමද කරන්නේ කියලා. මම මේ වගේ සාධාරණ ඇල්කයිනයක් ලියා ගන්නවා. මම මේ වගේ R1 R2 කියලා දාන්නේ නැතුව එකකට R එකක් දාලා අනිත් එකට හයිඩ්‍රජන් එකක් දැම්මා. මේ දාද්දිම ඔයාලට තේරෙනවා මේ සම්බන්ධ වෙලා තියෙන හයිඩ්‍රජන් සංඛ්‍යාවේ වැදගත්කමක් තියෙනවා මේ ප්‍රතික්‍රියාවට. මාගෝනිකොව් නීතිය පාවිච්චි කරනවා මේකට. එතකොට මේකට දාන ප්‍රතිකාරක වෙන්නේ තනුක H2SO4. ඔයාලට මතක ඇති ඇල්කීන වලටත් ඕක තමයි දෙන්නේ. මේකටත් දානවා තනුක H2SO4. තනුක H2SO4. මේ උත්ප්‍රේරක විදියට Hg2+ කියන අයනය සපයන්න ඕක. Hg2+ තියෙන සංයෝගයක් වුණත් දාන්න පුළුවන්. HgSO4 වගේ. Hg2+ එක්ක තනුක H2SO4 දාපුවම වෙන්නේ ජල අණුවක් සම්බන්ධ වෙනවා. ජල අණුවක් කියන්නේ H2O නේ. කියන්නේ ජල අණුවක තියෙන එක ඔක්සිජන් පරමාණුවකුයි හයිඩ්‍රජන් පරමාණු දෙකකුයි. එතකොට අපි ඇත්තටම අණුව ඇන්දොත් මෙන්න මේ විදිහට තියෙනවා. ඔක්සිජන්ට හයිඩ්‍රජන් දෙකක් බැඳිලා. එතකොට ඇල්කීන වලදී නම් මෙන්න මේ OH බන්ධන දෙකෙන් එකක් කැඩිලා OH එකක් වෙනවයි හයිඩ්‍රජන් එකක් වෙනවයි වෙන වෙච්ච එක නෙුනේ. දැන් මෙතනදී එහෙම නෙවෙයි වෙන්නේ. H2O එකේ H දෙක වෙනමයි. H දෙක වෙනමයි O එක වෙනමයි විදියට වෙන්ව වෙනවා. පරමාණු තුනම එකිනෙකට වෙන් වෙනවා. එතකොට H දෙකකුයි O එකකුයි වෙන වෙනම මෙන්න මෙහෙම ජල අණුවක් ඇවිල්ලා මෙන්න මේ ප්‍රතිකාරක වලින් කොහොම හරි ජල අණුවක් එනවා. එතකොට මෙන්න මේ ඇල්කයිනේ බන්ධන කැඩෙනවා. බන්ධන දෙකක්ම කැඩෙනවා. ඊට පස්සේ මෙන්න මේ හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙනවා. හයිඩ්‍රජන් වැඩියෙන් තිබ්බ කාබන්ට ඔක්සිජන් එක සම්බන්ධ වෙනවා. හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. මේ විදිහට තමයි ප්‍රතික්‍රියාව වෙන්නේ. අපි ඒක ලියුවොත් මෙන්න මේ විදිහට R මේ තමයි ත්‍රිත්ව බන්ධනයෙන් තිබ්බ කාබන් එක හයිඩ්‍රජන් එක කොහොමද තිබ්බ එක. එතකොට අලුතෙන් එන්නේ ජල අණුවක්නේ. හයිඩ්‍රජන් දෙකකුයි ඔක්සිජන් එකකුයි. එතකොට හයිඩ්‍රජන් දෙක කියන්නේ හයිඩ්‍රජන් වැඩි තියෙන කාබන්. ඒ කියන්නේ මේ කාබන් දෙක සැලකුවොත් මෙන්න මේ කාබන්ට හයිඩ්‍රජන් දෙකක් එනවා. ඔක්සිජන් එක සම්බන්ධ වෙන්නේ ද්විත්ව බන්ධනයකින්. මොකද ඔක්සිජන් බන්ධන දෙකක් හදනවා. මේ කාබන්ට බන්ධන දෙකක් අඩු වෙන එකකින් මේ ඔක්සිජන් එකක් සම්බන්ධ වෙන්නේ ද්විත්ව බන්ධනයකින්. එතකොට මේ කාබන්ට ද්විත්ව බන්ධනයකින් ඔක්සිජන් එකක් සම්බන්ධ වුණාම එන්නේ කාබන්ට කියනවා කාබනයිල් කාබන් එක කියලා. ඒකට කාබන් තියෙන සංයෝගයක් තමයි හැදෙන්නේ මේ ඇල්කයින සජලනයෙන්. එහෙම නැත්නම් ඇල්කයින වලට ජලය ආකරණයෙන් හැදෙන්නේ ඇල්ඩිහයිඩ් හෝ කීටෝන කියන සංයෝග ජාතිය. ඒ සංයෝග ජාතිය තමයි තියෙනවා. කියන්නේ ගොඩක් වැදගත්. ඒ සංයෝග ජාතිය පිළිබඳව වෙනම අපි පස්සේ කතා කරනවා. මේ හයිඩ්‍රෝකාබන් වල කතා කරා වගේ දීර්ඝව. දැනට මේ විදිහට තමයි ප්‍රතික්‍රියාව වෙන්නේ කියලා ඔයගොල්ලෝ දැනගෙන තියාගන්න ඕන. හයිඩ්‍රජන් දෙක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට. ඔක්සිජන් එක ද්විත්ව බන්ධනයකින් සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. එතකොට මෙන්න මේ හැදෙන සංයෝග වර්ගය එක්කෝ ඇල්ඩිහයිඩයක් හෝ ඇල්ඩිහයිඩයක් වෙනවා. එහෙම නැත්නම් කීටෝනයක් වෙනවා. ඔයාලා මේක ඇල්ඩිහයිඩ්ද කීටෝනද කියලා වෙන අඳුර ගන්න දැම්මම පුරුදු වෙන්න ඕනේ නැහැ. දැනට මෙන්න මේ විදිහට ලියන්න දැනගත්තම ඇති. එතකොට මම මේකට උදාහරණ ටිකක් ලියුවොත් මෙතනට ජල අණුවක් හයිඩ්‍රජන් දෙකකුයි ඔක්සිජන් එකකුයි තමයි සම්බන්ධ වෙන්නේ. මම නිකමට මෙතනට ලියන්න. H2O කියලා දාන්නම්කෝ. මේකේ බන්ධන මේ හැමතැනම කැඩෙනවා. මෙතන බන්ධනෙත් කැඩෙනවා, මෙතන බන්ධනෙත් කැඩෙනවා. හයිඩ්‍රජන් එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් වැඩියෙන් තිබ්බ කාබන්ට. ඔක්සිජන් එක ද්විත්ව බන්ධනයකින් සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. උදාහරණ ලියුවොත් මෙන්න මේ විදිහ ඇල්කයිනයක් අපි අරන් Hg2+ එක්ක තනුක H2SO4 දානවා. එන්න මේ ප්‍රතිකාරක අනිවාර්යයෙන් මේ දෙකම දාන්න ඕන. දාපුවම වෙන්නේ මේ බන්ධන තුනෙන් බන්ධන දෙකක් කැඩෙනවා. මේකට දැන් හයිඩ්‍රජන් වැඩි වෙන කාබන්. මේකට හයිඩ්‍රජන් ඒවා දෙකකුයි.
හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන එකට ඔක්සිජන් එකකුයි ඉන්න එක තමයි වෙන්නේ. ඒක හයිඩ්‍රජන් දෙක තනි බන්ධන දෙකකින් සම්බන්ධ වෙනවා. ඔක්සිජන් එක ද්විත්ව බන්ධනයකින් සම්බන්ධ වෙනවා. එතකොට හැදෙන අණුව CH3. මේ CH3 එක තමයි ලැබෙන්නේ. ඊට පස්සේ ද්විත්ව බන්ධනයේ තිබ්බ කාබන් දෙක. මේ කාබන් දෙකේ බන්ධන දෙකක්ම කැඩුණානේ. අන්තිමට තියෙන හයිඩ්‍රජන් එක මම ලියාගත්තා. එතකොට H2O එකේ H2 ඒ කියන්නේ හයිඩ්‍රජන් දෙක මෙන්න මේ හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට තනි බන්ධන වලින් දෙකක් සම්බන්ධ වෙනවා. ඔක්සිජන් එක සම්බන්ධ වෙනවා ද්විත්ව බන්ධනයකින් හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. මේකත් සිදු වෙන්නේ මාකෝනිකෝෆ් නීතියට අනුව. ඒකෙන් කියන්නේ හයිඩ්‍රජන් සම්බන්ධ වෙන්නේ හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට කියන එක. අපි තව උදාහරණයක් ලියුවොත් මේ විදිහට මේක ගන්න ප්‍රතිකාරක වෙන්නේ අපි Hg2+ එක තනුක H2SO4 මේක හිතලා ලියන්න පුළුවන් වෙන්න ඕන. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ ත්‍රිත්ව බන්ධනේ බන්ධන දෙකක් කැඩෙනවා. කැඩිලා දැන් මේ කාබන් දෙකේ හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන අඩුවෙන් තියෙන ගන්න නැහැ. එතකොට අපි කැමති විදිහට දානවා. හයිඩ්‍රජන් දෙක මේ දෙකෙන් කැමති එකට අපි දාලා අනිත් එකට ඔක්සිජන් දානවා. එහෙමයි මේ ප්‍රතික්‍රියාව ලියන්නේ. එතකොට මම මේ CH3CH2 කියලා කියන්නේ ලියනවා. ඒ කියන්නේ R කාණ්ඩය වෙන්නේ. ඒකට කිසිම ප්‍රතික්‍රියාවක් වෙන්නේ නැහැ. මේ ත්‍රිත්ව බන්ධනේ තමයි ප්‍රතික්‍රියා කරන්නේ. එතකොට මම මේ ලියන්නේ මේ ත්‍රිත්ව බන්ධනේ තිබ්බ කාබන් දෙක තමයි ලියුවේ. බන්ධන දෙකක් අඩු කරලා ලියුවා. ඒකට තමයි CH3 එකක් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට හයිඩ්‍රජන් දෙක එක කාබන් එකකට යනවා. ඔක්සිජන් එක සම්බන්ධ වෙන ද්විත්ව බන්ධනේ. එතකොට අනිත් කාබන්ට. එතකොට හැදෙන්නේ ඇල්ඩිහයිඩයක් හෝ කීටෝනයක්. එතකොට මේ තමයි ඇල්කයින සජලනය ප්‍රතික්‍රියාව. මේක. හරි ඊළඟට අපි බලන්න යන්නේ ඇල්කයින කරන තවත් ප්‍රතික්‍රියාවක්. මේක හයිඩ්‍රෝකාබන වල ඇල්කයින විතරක් විශේෂයෙන්ම සිදු කරන ප්‍රතික්‍රියාවක්. ඒ තමයි ඇල්කයින වල ආම්ලික හයිඩ්‍රජන් නැත්නම් අග්‍රස්ත හයිඩ්‍රජන් කරන ප්‍රතික්‍රියාව. අපි ඉස්සෙල්ලාම බලමු මේ ආම්ලික හයිඩ්‍රජන් කියන්නේ මොනවද කියලා. මේක අනිවාර්යයෙන්ම තියෙන්නේ ඇල්කයින වල විතරයි. ආම්ලික හයිඩ්‍රජන් කියලා කියන්නේ දැන් ඇල්කයිනයක අනිවාර්යෙන් ත්‍රිත්ව බන්ධනයක් තියෙනවානේ. එන්නේ ත්‍රිත්ව බන්ධනය කාබන් දෙකක් මගින් හදනවා. ඒක මෙන්න මේ ඇල්කයින එක අනිවාර්යෙන් කාබන් දෙකක් තියෙනවා ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. තව කාබන් ගොඩක් තියෙන්න පුළුවන්. මම එහෙම ගන්නම්කෝ. මේක ඒතකොට ඇල්කයිනයක් නේ. ඇල්කයිනයක් වෙන්නේ මේක හයිඩ්‍රෝකාබනයක්. ඇල්කයිනයක් වෙන්නේ මේ කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙන හයිඩ්‍රෝකාබනයක් ඉන්න. එතකොට මේ ත්‍රිත්ව බන්ධනය හදලා තියෙන කාබන් එකකට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් තිබ්බොත් දැන් මේ සංයෝගයේ හයිඩ්‍රජන් තියෙනවා. ඒ වුණාට මේ ත්‍රිත්ව බන්ධනයේ සම්බන්ධ කාබන්ට සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් මේකේ නැහැ. හැබැයි එහෙම තියෙන ඇල්කයිනක් තියෙනවා. ඒකත් මෙන්න මේ වගේ එකක්. දැන් මෙන්න මේකත් ඇල්කයිනයක්. මේ ඇල්කයිනය ගත්තොත් මේ ත්‍රිත්ව බන්ධනයේ හදලා තියෙන කාබන් දෙකෙන් එකකට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් එකක් තියෙනවා. එන්න ඒ විදිහට ඇල්කයින වල ත්‍රිත්ව බන්ධනය හදන්න දායක වෙච්ච කාබන් දෙක. මේක නම් මේක නම් මේ කාබන් දෙක. ඒ කාබන් දෙකට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් තියෙනවා. එන්න ඒවට තමයි ආම්ලික හයිඩ්‍රජන් කියලා කියන්නේ. නැත්නම් අග්‍රස්ත හයිඩ්‍රජන් කියලාත් කියනවා. මොකද අනිවාර්යෙන් අග්‍රයක තමයි මෙන්න මේ හයිඩ්‍රජන් එක තියෙන්නේ. ඒකෙන්ද අග්‍රස්ත හයිඩ්‍රජන් කියලාත් කියනවා. ආම්ලික හයිඩ්‍රජන් කියනවා. ආම්ලික හයිඩ්‍රජන් කියන්නේ මේක සුළු වශයෙන් ආම්ලික ලක්ෂණ තියෙනවා. මෙන්න මේ ත්‍රිත්ව බන්ධනයකට සම්බන්ධ කාබන් එකකට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන්ට සුළු ආම්ලික ලක්ෂණක් තියෙනවා. ඒකෙන් තමයි මේක ආම්ලික හයිඩ්‍රජන් කියලා කියන්නේ. එතකොට ආම්ලික හයිඩ්‍රජන් තියෙන්නේ අනිවාර්යෙන් ඇල්කයිනයක විතරයි. හැබැයි හැම ඇල්කයිනයකම ආම්ලික හයිඩ්‍රජන් නැහැ. දැන් මේක බැලුවොත් මේක ඇල්කයිනයක්. හැබැයි මේකේ ආම්ලික හයිඩ්‍රජන් නැහැ. මේකත් ඇල්කයිනයක්. මේකට ආම්ලික හයිඩ්‍රජන් තියෙනවා. මම මේ තරුවක් දාලා තියෙන්නේ ආම්ලික හයිඩ්‍රජන්ට. එතකොට අපි මෙන්න මේ වගේ මේ තියෙන සරලම ඇල්කයිනය බලුවොත් මේක තමයි ලියන්න පුළුවන් සරලම ඇල්කයිනය.
එතකොට මේකේ තියෙන්නේ හයිඩ්‍රජන් දෙකයි. ඒ දෙකම සම්බන්ධ වෙලා තියෙන මේ ත්‍රිත්ව බන්ධනය හදලා තියෙන කාබන්ට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් දෙකක් විතර තමයි මේ දෙක තියෙන්නේ. එතකොට මේ දෙකම ඒකින්ද ආම්ලික හයිඩ්‍රජන් වෙනවා. මම මේ ආම්ලික හයිඩ්‍රජන් වලට තමයි මේ තරු දාන්නේ. එතකොට මේ සංයෝගය ඇල්කයිනයක් තමයි. හැබැයි ඒකේ ආම්ලික හයිඩ්‍රජන් නැහැ. මොකද ත්‍රිත්ව බන්ධනයට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් නැහැ. වෙන කාබන් වලට හයිඩ්‍රජන් තියෙනවා. හැබැයි ඒවා ආම්ලික හයිඩ්‍රජන් කියලා ගන්නේ නෑ. එතකොට මම තව උදාහරණයක් කිව්වොත් මෙන්න මේ වගේ. එතකොට මේකත් ඇල්කයිනයක්. මොකද කාබන් දෙක අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. එතකොට මේ හැම කාබන් එකකටම වගේ හයිඩ්‍රජන් සම්බන්ධයි. මේකට හයිඩ්‍රජන් නැහැ. හැබැයි ආම්ලික හයිඩ්‍රජන් කියලා කියන්නේ ත්‍රිත්ව බන්ධනය හදලා තියෙන කාබන්ට සම්බන්ධ හයිඩ්‍රජන්. ඒතකොට ත්‍රිත්ව බන්ධනය හදලා තියෙන කාබන් දෙකකට තියෙන මේ දෙක විතරයි. ඒතකොට මේ දෙකට සම්බන්ධ හයිඩ්‍රජන් තියෙනවා නම් විතරයි ඒවා ආම්ලික හයිඩ්‍රජන් නේ. එතකොට මේකට හයිඩ්‍රජන් නැහැ. මේ හයිඩ්‍රජන් එක තියෙන්නේ මේකට නෙමෙයි මෙන්න මේ කාබන්ට. මේ කාබන්ට හයිඩ්‍රජන් එකක් තියෙනවා. එතකොට මේකත් ආම්ලික හයිඩ්‍රජන් එකක් වෙනවා. එතකොට ආම්ලික හයිඩ්‍රජන් වල ප්‍රතික්‍රියා ලියා ගන්න ඉස්සෙල්ලාම අපි දැනගන්න ඕන ඇල්කයිනයක් දුන්නාම මේකේ ආම්ලික හයිඩ්‍රජන් තියෙනවද කියලා අඳුරගන්න. එහෙම නැත්තම් ඇල්කයිනයක් වෙච්ච බලයට එන්නේ ආම්ලික හයිඩ්‍රජන් කරන ප්‍රතික්‍රියාව සිදු කරන්නේ නැහැ. අපි ඉස්සෙල්ලා බලන්න ඕන ආම්ලික හයිඩ්‍රජන් මේකේ තියෙනවා කියලා. එතකොට මෙන්න මේ පෙන්වල තියෙන විදිහට ත්‍රිත්ව බන්ධනයට දායක වෙලා තියෙන කාබන්ට සම්බන්ධ වෙච්ච කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් තියෙනවා. අන්න ඒවට තමයි ආම්ලික හයිඩ්‍රජන් කියලා කියන්නේ. අපි ඊළඟට බලමු ඔය ආම්ලික හයිඩ්‍රජන් තියෙන ඇල්කයින සිදු කරන විශේෂ ප්‍රතික්‍රියා කීපයක්. හරි ඊළඟට අපි බලමු ඇල්කයින වල ආම්ලික හයිඩ්‍රජන් තියෙන ඇල්කයින සිදු කරන පළවෙනි ප්‍රතික්‍රියාව. දැන් අපි ඔයගොල්ලෝ මතක ඇති ග්‍රීන්හවුස් ප්‍රතිකාරක කියලා එකක් තියෙනවා. මේ ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයේ එක ලක්ෂණයක් තමයි එක ප්‍රතික්‍රියාවක් තමයි H+ ඉවත් කරන. නැත්නම් ආම්ලික සංයෝගයත් එක්ක ග්‍රීන්හවුස් ප්‍රතික්‍රියා කරනවා. එතකොට මේ ග්‍රීන්හවුස් ප්‍රතිකාරකය ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයිනත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. ඒක තමයි මේ ආම්ලික හයිඩ්‍රජන් වල පළවෙනි ප්‍රතික්‍රියාව වෙන්නේ. මම සාධාරණ ඇල්කයිනයක් ලියුවා මෙන්න මේ විදිහට. ඒකට ආම්ලික හයිඩ්‍රජන් තියෙන අනිවාර්යයෙන් මේ කාබන් එකක් අයිනට හයිඩ්‍රජන් එකක් තියෙන්න ඕනනේ. අනිත් එක හයිඩ්‍රජන් වුණත් කමක් නැහැ නැත්නම් R කාණ්ඩයක් වුණත් කමක් නැහැ. හැබැයි අනිවාර්යයෙන් මේ කාබන් දෙකෙන් එකකට හයිඩ්‍රජන් එකක් තියෙන්න ඕනේ. එතකොට මේ ආම්ලික හයිඩ්‍රජන් වෙන්නේ. ඒතකොට මම සාධාරණ ආම්ලික හයිඩ්‍රජන් එකක් සහිත ඇල්කයිනයක් ලියුවා. මම මේ හයිඩ්‍රජන් එක ටිකක් කැපිලා තියෙන තරුවක් දාලා ලියනවා. පරිවර්තන කරද්දී මේ ආම්ලික හයිඩ්‍රජන් තියෙන තැන් වලට තරු දාලා දෙන්නේ නැහැ. ඒක අපි දැනගන්න ඕන හොයාගන්න. එතකොට බලුවොත් අපි මේකට ප්‍රතිකාරකයේ විදිහට දාන්නේ ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයක්. ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයක් සාධාරණ විදිහට ලියන්නේ R MgX කියලා මතකයි. එතකොට මේ H මෙන්න මේ H කියන එක H+ වශයෙන් සුළු වශයෙන් ගැලවෙනවා මේ සංයෝගවල. එතකොට මොකද වෙන්නේ? මම මෙන්න මේ ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයේ ලියාගත්තොත් මේ විදිහට R MgX කියලා. මේ ඇල්කයිනයේ H තමයි ගැලවෙන්නේ. ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයේ මෙන්න මේ R කාණ්ඩය වෙනවා. මම මේක R1 කියලා දාන්න, මේක R2 කියලා දාන්න. එතකොට මේක R2. ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයේ බන්ධනය කියලා වෙන්නේ මෙන්න මෙතන. ඒක ඔයාලට මතකයි. ඇල්කේන නිපද වීමේදී මේ H+ ඉවත් කරන සංයෝගයේදී H එක ඇවිල්ලා සම්බන්ධ වෙන්නේ මෙන්න මේ MgX කියන තැනට. MgX සම්බන්ධ වෙනවා. ඒකට H+ ඉවත් වෙච්ච සංයෝගයේ අනිත් කොටසට. ඒකට මෙතනත් ඒකම තමයි වෙන්නේ. මේ MgX එකයි H එකයි මේ සංයෝග දෙකේ මාරු වෙන එක වෙන්නේ. එතකොට ප්‍රධාන සංයෝග දෙකක් හැදෙනවා. දෙකම කාබනික සංයෝග දෙකක්ම හැදෙනවා. එතකොට මම ඉස්සෙල්ලාම යනවා මෙන්න මේකෙන් හැදෙන ප්‍රධාන සංයෝගය. මේක වෙන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතනට වෙනකම් මේ විදිහටම තියෙනවා. මෙන්න මේ H එක වෙනකොට MgX කියන කොටස තමයි එන්නේ. ඒත් R1 ත්‍රිත්ව බන්ධන C. එන්න මෙතනනේ දැන් ආම්ලික හයිඩ්‍රජන් එක තිබ්බේ H එක තිබ්බේ. මෙතනට එනවා මෙන්න මේ ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයෙන් ගැලවිච්ච MgX කියන කොටස. MgX. මේක ප්‍රධාන කොටස් දෙකක් හැදෙනවා. ඊළඟට මෙන්න මේ R මේ ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයේ R කාණ්ඩයට සම්බන්ධ වෙනවා මෙන්න මේ H එක. එතකොට හැදෙන්නේ ඇල්කේනයක්. එතකොට ග්‍රීන්හවුස් ප්‍රතිකාරකයේ R කාණ්ඩය වෙන්නේ R2. මේකට ඇවිල්ලා සම්බන්ධ වෙනවා H එක.
එතකොට අපි අලුතෙන් හැදෙන සංයෝග දෙක බලුවොත් මෙන්න මේ හැදුනේ ඇල්කේනය. මෙන්න මේ හැදිලා තියෙන්නේ ආයෙමත් ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක්මයි. මේ තිබ්බ එක නෙමෙයි. කුමාරය ආයෙ හැදෙනවා ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක්. මේක නිකන් විශේෂ ප්‍රතික්‍රියාවක්. උදාහරණ එකක් දෙකක් ලියුවොත් මම ගන්නවා මෙන්න මේ වගේ ඇල්කයිනයක් අග්‍රස්ත හයිඩ්‍රජන් තියෙනවා. ඒකවල මෙන්න මේ හයිඩ්‍රජන් ගත්තොත් අග්‍රස්ත හයිඩ්‍රජන් එකක්. මොකද ඒක කෙලින්ම සම්බන්ධ වෙලා තියෙන්නේ ත්‍රිත්ව බන්ධනයේ කාබන්ට. මෙන්න මේ කාබන් එහෙම ආම්ලික හයිඩ්‍රජන් වෙන්නේ නැහැ. දැන් මම මේකට දානවා මෙන්න මේ වගේ ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක්. CH3 CH2 MgCl. එතකොට අපි මෙන්න මේ සාධාරණ ප්‍රතික්‍රියාවත් එක්ක මේක සංසන්දනය කරලා බලුවොත් මේකේ R1 වගේ තියෙන මේ CH3 මේ කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් සහ ආම්ලික හයිඩ්‍රජන් එක ඒ විදිහටම තියෙනවා. ග්‍රීනවුඩ් ප්‍රතිකාරකය බලුවොත් Mg තියෙනවා. X කියන්නේ මෙතන ක්ලෝරින්. X ට එන්න පුළුවන් ක්ලෝරින්, බ්‍රෝමින්, අයඩින් තුනෙන් ඕන එකක් එන්න පුළුවන්. X කියන්නේ හැලජන පරමාණුනේ. එතකොට උදාහරණ විදිහට ක්ලෝරින් අර්ගොන් තියෙනවා. එතකොට ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයේ R කාණ්ඩය විතර තියෙන්නේ මේ CH3 CH2 කියන කාණ්ඩය. CH3 CH2. එතකොට අපි ප්‍රතික්‍රියාව ලියුවොත් මොකද වෙන්නේ? මෙන්න මේ සංයෝග දෙකේ MgCl කියන කොටසයි මෙන්න මේ ආම්ලික හයිඩ්‍රජන් එකයි මෙන්න මේ සංයෝග දෙකේ මෙන්න මේ මාරු කරලා අපිට සංයෝග දෙක ලියන්න විතරයි තියෙන්නේ. මම එතකොට ඉස්සෙල්ලාම මේක ලියන්න. මේකෙන් හැදෙන සංයෝග ලියුවොත් මේක හොම්ම ලියාගෙන ගිහලා H එක ලියන්නේ නැතුව ඒ වෙනකොට MgCl එක ලියුවා නම් හරි. එතකොට මම පළවෙනි එක ලියන්න CH3 C මෙන්න මෙතන තමයි H එක තිබ්බේ. ඒක H එක ලියන්නේ නැතුව MgCl කියලා ලියනවා. එතකොට හැදෙන අනිත් ඵලය තමයි මෙන්න මේක. මේකෙත් R කාණ්ඩය ලියාගෙන ගිහලා MgCl එක ලියන්නේ නැතුව H එක ලියන්න තියෙන්නේ. මොකද මේ දෙක මාරුවනේ වෙන වෙන්නේ. එතකොට මම MgCl එක වෙනකොට H එක ලියුවා. මොකද මේ දෙක තමයි මාරු වෙන්නේ සංයෝග දෙකේ. දැන් අපි බලුවොත් මේක අලුතෙන් හැදිච්ච නව ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක්. මේක ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක් නෙවෙයි. අපිට මේක R කාණ්ඩයේ විදිහට සලකලා RMgCl ආකාරයට මේකක් තියෙනවනේ. එතකොට මේකත් ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක්. අපි මේක බලුවොත් කාබන් සහ හයිඩ්‍රජන් වලින් පමණක් සමන්විත සංයෝගයක් කාබන් කාබන් අතර තනි බන්ධන විතරයි තියෙන්නේ. එතකොට මේ මොකද මේ ඇල්කේනයක් හැදෙන්නේ. එතකොට මේ ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයිනයක් සහ ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයක් ප්‍රතික්‍රියා කරලා හැදෙන්නේ නව ග්‍රීනවුඩ් ප්‍රතිකාරකයකුයි ඇල්කේනයකුයි. මම මේකට තව උදාහරණයක් කියලා පෙන්නන්නම්. අපි ගත්තොත් මෙන්න මේ වගේ අග්‍රස්ත හයිඩ්‍රජන් එකක් තියෙන ඇල්කයිනයක්. දැන් මේකේ මෙන්න මේ හයිඩ්‍රජන් අග්‍රස්ත හයිඩ්‍රජන් එක. මම මේ තරුවක් දාන්නේ අපිට හොයාගන්න ලේසියි. ඒතකොට අපි මේකට දාන ග්‍රීනවුඩ් ප්‍රතිකාරකය CH3MgBr. CH3MgBr කියන ග්‍රීනවුඩ් ප්‍රතිකාරකය තමයි දාන්නේ. ඒතකොට මොකද වෙන්නේ මේ MgBr එක ගැලවිලා ගිහිල්ලා මෙන්න මේ කාබන්ට සෙට් වෙනවා. ඒ කාබන් එකේ තිබ්බ හයිඩ්‍රජන් එක ගැලවිලා මේ CH3 එකට සෙට් වෙනවා. එතකොට අපි ලියුවොත් හැදෙන පාල ටික මෙන්න මේකෙන් හැදෙන ටික ඉස්සෙල්ලාම ලියනවා. මම H එක නැතුව අනිත් ඔක්කොම ඒ විදිහට බලාගෙන ලිව්වා. මෙතනට එන්නේ MgBr. එතකොට ඒක තමයි මේකෙන් හැදෙන නව ග්‍රීනවුඩ් ප්‍රතිකාරකය. අනිත් එක වෙන්නේ මෙන්න මේ CH3 කියන කොටස මෙන්න මේ H එක ගැලවිලා එනවා. එතකොට CH3 ට මේ H එක සම්බන්ධ වුණාම CH4. ඒ කියන්නේ මීතේන. ඒකත් ඇල්කීන් යනවා. මම CH3 ඉරක් ගහලා H එක ලියන්නේ නැතුව CH4 කියලාම ලියුවා. ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ ආම්ලික හයිඩ්‍රජන් දක්වන පළවෙනි ප්‍රතික්‍රියාව. හරි එතකොට ඇල්කයින වල ප්‍රතික්‍රියා ගැන තමයි අපි කතා කරගෙන ඉන්නේ. ඊළඟට ආම්ලික හයිඩ්‍රජන් වල ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයින දක්වන ප්‍රතික්‍රියාවල දෙවෙනි ප්‍රතික්‍රියාව තමයි බලන්න යන්නේ. ඒ තමයි
ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයින සෝඩියම් සමග ප්‍රතික්‍රියාව. එතකොට මම සාධාරණ ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයිනක් මේ විදිහට ලියාගන්න. R කාබන් දෙකක් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. ඒ කාබන්ට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් එකක් තියෙනවා. එතකොට මේ ත්‍රිත්ව බන්ධනයේ හදපු කාබන් දෙකෙන් ඕන එකකට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් එකක් තිබ්බොත් නේ ආම්ලික හයිඩ්‍රජන් කියලා කියන්නේ. එතකොට මෙන්න මේක ආම්ලික හයිඩ්‍රජන් එකක්. ඒකට තමයි මම තරුවක් දෙන්නේ. එතකොට සෝඩියම් සමග තමයි ප්‍රතික්‍රියා කරවන්න යන්නේ. ඒ කියන්නේ සෝඩියම් කියන්නේ ඉතා ප්‍රබල වශ්මයක්. සෝඩියම් ලෝහය ගත්තොත් ප්‍රබල වශ්මයක්. එතකොට මේ ආම්ලික හයිඩ්‍රජන් කියන්නේ සුළු වශයෙන් මේක ආම්ලිකයිනේ. එතකොට මේ සුළු වශයෙන් ආම්ලික ද්‍රව්‍ය ප්‍රතික්‍රියා කරන්නේ ඉතා ප්‍රබල වශ්මත් එක්ක. අම්ල වශ්ම කොහොමද ප්‍රතික්‍රියා කරනවනේ? එතකොට සෝඩියම් කියන එක ඉතා ප්‍රබල වශ්මයක්. ඒකෙන් තමයි සුළු වශයෙන් ආම්ලික සංයෝගයත් සමග ප්‍රතික්‍රියා කරනවා. අපිට එහෙම නැත්නම් මේකට සෝඩියම් A සයිඩ් කියලා එකකුත් තියෙනවා. ඒකත් දාන්න පුළුවන්. NH2. හැදෙන ප්‍රතිඵලය කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ දෙකෙන් එකක් අපිට දාන්න පුළුවන්. එතකොට වෙන්නේ මෙන්න මේ හයිඩ්‍රජන් එක ඉවත් වෙලා එතනට සෝඩියම් පරමාණුවක් එනවා. එතකොට හැදෙන්නේ මෙන්න මේ විදිහට. අනිත් ඒවා ඒ විදිහමයි. හැබැයි සෝඩියම් කියන්නේ ලෝහයක්නේ. ඒකෙන්ද ලෝහ මෙන්න මේ වගේ සහසංයෝජ බන්ධන හදන්නේ නැහැ. අපි ඒක ධන ඍණ විදියට, ඒ කියන්නේ අයනික බන්ධන විදියට තමයි දාන්නේ. මේ කාබන් ඍණ වෙනවා. එතෙන්ට එන සෝඩියම් පරමාණුව ධන වෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි ලියන්නේ. මෙන්න මේ කාබන් එක සහ සෝඩියම් එක අතර ඉරි කැලි එහෙම ගහලා අඳින්නේ නැහැ. ධන සහ ඍණ දාලා තමයි අයනික බන්ධනය අපි නිරූපණය කරන්නේ. එතකොට උනේ මේ අර සාමාන්‍යයෙන් අම්ල වශ්ම ප්‍රතික්‍රියාවක වගේ H එක යනවා. ඒක අතුරු බලයට සම්බන්ධ වෙනවා. මෙතනට සම්බන්ධ වෙනවා සෝඩියම් පරමාණුව. මේ දෙකෙන් කෝක දැම්මා. අතුරු බලය තමයි මේ දෙකේ වෙනස් වෙන්නේ. සෝඩියම් දැම්මොත් අතුරු බලයේ විදිහට හයිඩ්‍රජන් වායුව පිට වෙනවා. මේ සෝඩියම් A සයිඩ් කියන එක දැම්මොත් අතුරු බලයේ විදිහට ඇමෝනියා පිට වෙන්නේ. හැබැයි මේ දෙකේදීම මෙන්න මේක හැදෙනවා. අපිට අතුරු බලය ඕනේ නැහැ. මෙන්න මේ හැදෙන ප්‍රධාන කාබනික සංයෝගය තමයි ඕනේ. ඒක කොහොම තමයි මේ ප්‍රතික්‍රියාව සාධාරණ විදිහට ලියන්නේ. මම උදාහරණ කීපයක් ලියලා පෙන්නන්න. අපි ගත්තොත් මෙන්න මේ විදිහේ කාබන් 4ක ඇල්කයිනයක්. මේක ඇල්කයිනයක් කියන්නේ මෙන්න මේ කාබන් දෙක අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙන හින්දා ඒකට කෙලින්ම සම්බන්ධ වෙච්ච හයිඩ්‍රජන් එකක් තියෙනවා. එතකොට ඒක ආම්ලික හයිඩ්‍රජන් එකක් වෙනවා. මෙන්න මේක ආම්ලික හයිඩ්‍රජන්. මේකට අපි දානවා සෝඩියම් ලෝහය. එතකොට මෙන්න මේ ආම්ලික හයිඩ්‍රජන් ඉවත් වෙලා එතනට සෝඩියම් පරමාණුවක් එනවා. අනිත් කාබන් දාමේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ත්‍රිත්ව බන්ධනයටත් කිසිම හානියක් වෙන්නේ නැහැ. අර ආම්ලික හයිඩ්‍රජන් ඉවත් වෙන එක තමයි වෙන්නේ. එතකොට එතන සෝඩියම් පරමාණුවක් වෙනවා. අයනික බන්ධනයක් හැදෙන්නේ. ඒකෙන් මේක ධන මේක ඍණ. ඒකට තව උදාහරණයක් කිව්වොත් මෙන්න මේ විදිහ මේකේ කාබන් 6ක් තියෙනවා. එතකොට මේක ඇල්කයින. අපි බලන්න ඕනේ මෙන්න මේ සෝඩියම් දාපුවම ඉස්සෙල්ලා බලන්න ඕනේ මේකේ ආම්ලික හයිඩ්‍රජන් එකක් තියෙනවද කියලා. දැන් මේකේ නම් තියෙනවා. මෙන්න මේක ආම්ලික හයිඩ්‍රජන් එකක් වෙනවා. එතකොට අපි මේකට දානවා සෝඩියම් A සයිඩ්. NaNH2. අතුරු බලය විතරයි වෙනස් වෙන්නේ. මෙතන අපි අතුරු බලයේ වැදගත් නැති ඉඳ ඒක ලියන්නේ නැහැ. වෙන්නේ අරගෙන තමයි. මෙන්න මේ ආම්ලික හයිඩ්‍රජන් ඉවත් වෙලා ඒකට සෝඩියම් එකක් එනවා. අනිත් මේ කාබන් සැකස්ම මේ විදිහමයි. මේ චිත්ත බන්ධනයටත් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මෙතන ප්‍රතික්‍රියා කරන්නේ අර ඇල්කයිනේ තියෙන ත්‍රිත්ව බන්ධනය නෙමෙයි. ඒකේ තියෙන ආම්ලික හයිඩ්‍රජන් තමයි ප්‍රතික්‍රියා කරන්නේ. එතකොට මෙන්න මෙතන තමයි හයිඩ්‍රජන් එක තිබ්බේ. එතනට ඒ හයිඩ්‍රජන් එක ඉවත් වෙලා සෝඩියම් එකක් එනවා. එතකොට මේක ප්ලස් මේක මයිනස් විදියට තමයි එන්නේ. මේකෙදි අතුරු බලය විදියට ඇමෝනියා වායුව පිට වෙනවා. ඒ ඉන්නේ මෙන්න මේ අයින් වෙච්ච NH2 එකයි මේ H එකයි NH3. ඒ කියන්නේ ඇමෝනියා පිට වෙනවා. මේකෙදි හයිඩ්‍රජන් පිට වෙන්නේ.
මේ H2 ඉවත් වෙන H2 එකට සම්බන්ධ වෙලා H2 කියන වායුව පිට වෙනවා. හැබැයි කොහොම වුණත් මේ සෝඩියම් දැම්ම සෝඩියම් ඒසයිඩ් කියන එක දැම්මත් ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයිනයකට හැදෙන්න මෙන්න මේ වගේ සංයෝග. මේවට කියන්නේ ඇල්කයින වල සෝඩියම් ලවණ. එතකොට මේ ඇවිල්ලා ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයින වල දෙවෙනි ප්‍රතික්‍රියාව. ඊළඟට විශේෂ දෙයක් තියෙනවා. මෙන්න මේ ඇල්කයින වල සෝඩියම් ලවණ ප්‍රතික්‍රියා කරනවා ඇල්කයිල් හේලයිඩත් එක්ක. මෙන්න මේ විදිහට ආම්ලික හයිඩ්‍රජන් සහිත ඇල්කයිනයකට සෝඩියම් දාලා හදාගත්තු සෝඩියම් ලවණ ප්‍රතික්‍රියා කරනවා ඇල්කයිල් හේලයිඩත් එක්ක. අපි බලන්න යන්නේ ඊළඟට මේ ප්‍රතික්‍රියාව කොහොමද වෙන්නේ කියලා. ඒක ගොඩක් වැදගත් ප්‍රතික්‍රියාවක්. හරි එතකොට ඊළඟට බලන්න යන්නේ අපි අර අග්‍රස්ත හයිඩ්‍රජන් සහිත ඇල්කයිනයකට සෝඩියම් හෝ සෝඩියම් ඒසයිඩ් දාලා හදාගත්තු ඇල්කයිනවල සෝඩියම් ලවණ කොහොමද මේ ඇල්කයිල් හේලයිඩත් එක්ක ප්‍රතික්‍රියා කරන්න කියන එක. මම එතකොට ලියා ගන්නවා මේ විදිහට අර අපි හදාගත්තු ඇල්කයිනයකට සෝඩියම් දාලා හදාගත්තු සාධාරණ සෝඩියම් ලවණයක්. මෙන්න මේ විදිහට හැදෙන්නේ. මේ විදිහට තමයි ඕනම සෝඩියම් ලවණයක අගිස්සක් තියෙන්නේ. R කාණ්ඩේ ඕන එකක් වෙන්න පුළුවන් සාධාරණව. ඒතකොට මේකට අපි දානවා ඇල්කයිල් හේලයිඩ්. ඇල්කයිල් හේලයිඩ් කියන්නේ ඇල්කයිල් කාණ්ඩයකට හැලජන පරමාණුවක් සම්බන්ධ වෙච්ච එක. හැලජන කියන්නේ ක්ලෝරින්, බ්‍රෝමින් හෝ අයඩින්. අපි සංකේතයට ලියන්නේ X කියලා පොදුවේ. එතකොට සාධාරණ ඇල්කයිල් හේලයිඩ් එක කිව්වා. එන්න මේ විදිහේ R2 කියන්නේ කාබන් දාමයක්. උදාහරණ වල CH3 තියෙනවා. CH3 CH2 කියලා R කාණ්ඩ තියෙනවා. සාධාරණ R කාණ්ඩයක් එකක හැලජන පරමාණුවත් තියෙද්දි ඒවට තමයි ඇල්කයිල් හේලයිඩ් කියලා කියන්නේ. එතකොට මේ ප්‍රතික්‍රියාවේදී වෙන්නේ මෙන්න මේ විදිහට. ඇල්කයිල් හේලයිඩ් තියෙනවනේ. R2X. එතකොට මේ සංයෝගී බන්ධනය මෙන්න මෙතනින් වෙන්නේ වෙනවා. මේ සංයෝගය මෙතනින් කැඩෙනවා. ඊට පස්සේ මේ සෝඩියම් පරමාණුව හැලජන පරමාණුවත් එක්ක එකතු වෙලා මෙතන ක්ලෝරින් පරමාණුවක් තිබ්බම සෝඩියම් ක්ලෝරයිඩ් ඉවත් වෙනවා. ඒ වගේ අතුරු ඵලයක් ඉවත් වෙනවා. NaX කියන එක අතුරු ඵලයක් වශයෙන් ඉවත් වෙනවා. මෙන්න මේ R කාණ්ඩය සම්බන්ධ වෙනවා මෙන්න මේ කාබන් පරමාණුවට. එතකොට හැදෙන සංයෝග අපි බැලුවොත් මම මේ ප්‍රධාන කාබන් ඵලය ලියන්නම්කෝ. මෙන්න මේ R1 කාබන් දෙකක් අතර චිත්ත බන්ධනය තියෙන එක ඒ විදිහමයි. මේ ප්‍රතික්‍රියාවේදී චිත්ත බන්ධනයට කිසිම හානියක් වෙන්නේ නැහැ. මොනවා මේ කළු පාටින් ලියලා තියෙන ටික ඒ විදිහටම ලිව්වා සෝඩියම් එක නැසුරු. එතනට සම්බන්ධ වෙනවා මෙන්න මේ ඇල්කයිල් හේලයිඩේ R කාණ්ඩය. මේ සෝඩියම් තිබ්බ තැනට සම්බන්ධ වෙනවා ඇල්කයිල් හේලයිඩේ R කාණ්ඩය. ඒකෙන් තමයි මම R2 කියලා දැම්මේ. මේක තමයි හැදෙන ප්‍රධාන කාබනික ඵලය. මේකත් ඇල්කයිනයක්. මොකද කාබන් දෙකක් අතර චිත්ත බන්ධනයක් තියෙනවා. අතුරු ඵලය ඒක අපි මේ පරිවර්තන වලදී ලියන්නේ නැහැ. මේ පළවෙනි ප්‍රතික්‍රියාව හින්දා සාමාන්‍ය දැනුමට ලියන්නේ. සෝඩියම් එකයි අර ඉවත් වෙච්ච හැලජන පරමාණුවයි NaX. හරියට සෝඩියම් ක්ලෝරයිඩ්, සෝඩියම් බ්‍රෝමයිඩ්, සෝඩියම් අයඩයිඩ් වගේ තමයි ඉවත් වෙන්නේ. ඒකට මේක තමයි සාධාරණ විදියට ලියවම ප්‍රතික්‍රියාව. මේකට උදාහරණ දෙකක් ලියලා බලන්න. පළවෙනි එක මම ගන්නවා මෙන්න මේ වගේ ඇල්කයිනයක සෝඩියම් ලවණයක්. මේකට දානවා මෙන්න මේ විදිහේ CH2 CH3 CH2 ක්ලෝරින් මෙන්න මේ ඇල්කයිල් හේලයිඩේ දානවා. දාපුවා මොකද වෙන්නේ මෙන්න මේ සෝඩියම් එක ඉවත් වෙලා මෙන්න මේ ඇල්කයිල් හේලයිඩේ R කාණ්ඩය කියන්නේ මෙන්න මේකනේ CH3 CH2 තමයි මෙන්න මේකේ R2 වගේ තියෙන්නේ. ඒක ඇවිල්ලා සම්බන්ධ වෙනවා මෙන්න මෙතනින්. සම්බන්ධ වෙන්නේ මෙන්න මේ බන්ධනේ කැඩිච්ච තැන. කැඩුණ මෙන්න මේ කාබන් ගින්නේ. ඒ කාබන් තමයි එතකොට මෙන්න මේ කාබන් එක බන්ධනේ හදාගන්නේ. අපි ඒක හැදෙන විදිහ බලුවොත් මෙන්න මේ සෝඩියම් එක ඉවත් කරලා ඊටු ටික ඒ විදිහටම ලියනවා. මම සෝඩියම් එක නැතුව ඊටු ටික ඒ විදිහටම ලියුවා. එතකොට මේ සෝඩියම් එක ඉවත් වෙච්ච තැනට සම්බන්ධ වෙන්නේ මෙන්න මේ ඇල්කයිල් හේලයිඩේ R කාණ්ඩය. ඒක සම්බන්ධ වෙන්නේ දැන් ක්ලෝරින් එකනේ ගැලවිලා ඉවත් වෙන්නේ.
එතකොට මේ කාබන්ට තමයි බන්ධනය අඩු වෙන්නේ. ඒ කාබන් තමයි එතකොට මෙන්න මේ කාබන් එක්ක බන්ධනයක් අලුතෙන් හදාගන්නේ. එතකොට මෙන්න මේ CH2 එක තමයි ඉස්සෙල්ලාම ලියන්නේ. ඒ CH2 කියන එකේ තියෙන කාබන් එක තමයි මේකත් එක්ක බන්ධනය හදාගන්නේ. මොකද ඒ කාබන් එකේ බන්ධනය අඩුනේ. ඒකට සම්බන්ධ වෙලා තිබ්බ CH3 ඒ විදිහට එනවා, කිසිම වෙනසක් වෙන්නේ නැහැ. එතකොට මේකේ අතුරු බලය Na1Cl එකයි එකතු වෙලා හැදෙන සෝඩියම් ක්ලෝරයිඩ්. ඒක මම පළවෙනි එකේ ඉඳලා ලියන්න. නැත්නම් ඒක අපි සාමාන්‍යයෙන් ලියන්නේ නැහැ. ඒක අතුරු බලයක්. සෝඩියම් ක්ලෝරයිඩ් තමයි අතුරු බලය. එතකොට තව මේකේ විශේෂ ලක්ෂණයක් තියෙනවා. මේ හැදෙන සංයෝගය ගත්තොත් මේකත් ඇල්කයිනයක්. මේකේ කාබන් ප්‍රමාණය සමාන වෙනවා. මෙන්න මේ ඇල්කයිනය සෝඩියම් ලවණයක් වෙච්ච ඇල්කයිනයේ කාබන් ගානයි මෙන්න මේ R කාණ්ඩයේ කාබන් ගානයේ එකතුවට. ඕකේ ප්‍රයෝජනය තමයි අපිට දැන් දීලා තියෙනවා පරිවර්තනයක් කරලා පටන් ගන්න තියෙනවා කාබන් 3ක සංයෝගය. අපිට අවසන් කරන්න තියෙන්නේ කාබන් 7ක සංයෝගයක්. අපිට මොකක් හරි තර්ක පාවිච්චි කරලා අපිට පුළුවන් නම් මේ ඇවිල්ලා ඇල්කයින වල සෝඩියම් ලවණෙකුයි ඇල්කයිල් හේලයිඩ් ප්‍රතික්‍රියාවකින් තමා මේ සංයෝගය ගන්න කියලා අපිට එතකොට තීරණය කරන්න පුළුවන් එක්කෝ ඇල්කයිල් හේලයිඩේ කාබන් ගාන කොච්චර එකක් වෙන්න ඕනද, එහෙම නැත්නම් සෝඩියම් ලවණය ඇල්කයින වල සෝඩියම් ලවණය ඒ සංයෝගයේ කාබන් කීයක් තියෙන්න ඕනද කියලා. එතකොට කිව්වේ මෙන්න මේ කාබන් දෙකේ එකතුව මෙන්න මේකේ කාබන්ට සමානයි. ඒ කියන්නේ මේක කාබන් වැඩි කරන ප්‍රතික්‍රියාව. එතකොට දැනට ඉගෙනගත්තු ප්‍රතික්‍රියාවලින් හම්බෙච්ච පළවෙනි කාබන් වැඩි කරන ප්‍රතික්‍රියාව මෙන්න මේක. ඇල්කයින වල සෝඩියම් ලවණ ඇල්කයිල් හේලයිඩ් සමග ප්‍රතික්‍රියාව. එතකොට තව පස්සේ ගොඩක් හම්බෙනවා. මේක තමයි හම්බෙච්ච පළවෙනි එක. මේක ගොඩක් වැදගත්. ටිකක් දිග පරිවර්තන වල ටිකක් සංකීර්ණ පරිවර්තන වලදී මෙන්න මේක පාවිච්චි වෙන්න ඉඩ තියෙනවා. කාබන් වැඩි කරන ප්‍රතික්‍රියාවලදී. එතකොට මේකේ නිශ්චිත වැඩිවීමක් නැහැ. මෙන්න මේකේ කාබන් ගානේ මෙන්න මේකේ කාබන් ගානේ එකතුවට මේක සමාන වෙනවා. එතකොට මම තව උදාහරණයක් කියලා පෙන්නන්නම්. එතකොට මේකත් ඇවිල්ලා අග්‍රස්ත හයිඩ්‍රජන් සහිත ඇල්කයිනයකට සෝඩියම් දාලා හදාගත්තු සෝඩියම් ලවණයක්. මේ හදාගත්තු සෝඩියම් ලවණයට අපි දානවා ඇල්කයිල් හේලයිඩයක්. බ්‍රෝමින් එකක් දාන්න. මෙන්න මේ ඇල්කයිල් හේලයිඩේ මෙන්න මේ ඇල්කයින වල සෝඩියම් ලවණෙත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. මොකද වෙන්නේ? දැන් R2 විදියට තියෙන මෙන්න මේ බ්‍රෝමින් එකෙන් එහා පැත්තේ තියෙන මෙන්න මේ කොටසම. R1 විදියට තියෙන්නේ මෙන්න මේ කාබන් එකට සම්බන්ධ මෙන්න මේ කොටසම. මෙන්න මේ කොටසම R1. ඒකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ මේ ඇල්කයිනයක් වෙන කාබන් දෙකයි ඒකට සම්බන්ධ වෙච්ච සෝඩියම් එකයි. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ සෝඩියම් එක ඉවත් වෙලා මෙන්න මේ සංයෝගයේ තියෙන R කාණ්ඩය ඇවිල්ලා මෙන්න මෙතන සම්බන්ධ වෙනවා. ඒකනේ වෙන්නේ. එතකොට මම ඉස්සෙල්ලා මෙන්න මේකේ සෝඩියම් ඉවත් කරලා ඊටු ටික ලියාගෙන ඉන්නවා. දැන් මම ඒකේ සෝඩියම් අර අනිත් ඔක්කොම ලිව්වා. එතකොට මෙන්න මේකේ R කාණ්ඩය වෙන්නේ මේ බ්‍රෝමින් එක කරනවා ඊටු ඔක්කොම. ඒ ටික සම්බන්ධ වෙනවා මෙන්න මේ කාබන්ට. සම්බන්ධ වෙන්නේ මේකෙන් කොතනද කියලා බැලුවා. මේ බ්‍රෝමින් එක අඩු උනේ මේ කාබන්නේ. එතකොට ඒ කාබන් තමයි ඇවිල්ලා මෙතනට සම්බන්ධ වෙලා එයාගේ අඩු වෙච්ච බන්ධනය සම්පූර්ණ කරගන්න ඕනේ. එතකොට මේ කාබන් තමයි මෙතන සම්පූර්ණ මේ සම්බන්ධ වෙන්නේ CH. ඒ කාබන්ට තමයි මේ CH3 කාණ්ඩ දෙකක් සම්බන්ධ වෙන්නේ. සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ ටික එහෙම වෙනවා. ඒ ටික එහෙම වෙනවා. දැන් මේකේ කාබන් ගාන බලුවොත් 5යි 3යි 8යි. එතකොට මේකේ කාබන් 5ක් තිබ්බා මේකේ කාබන් 3ක් තිබ්බා. ඒ දෙක එකතු වෙලා කාබන් 8ක ආයෙත් ඇල්කයිනයක්ම හැදිලා තියෙනවා. එතකොට මේකේ අතුරු බලය වෙන්නේ සෝඩියම් එකයි බ්‍රෝමින් එකයි එකතු වෙලා හැදිච්ච සෝඩියම් බ්‍රෝමයිඩ්. ඒක අපි ලියන්නේ නැහැ. එතකොට මේ ප්‍රතික්‍රියාව මේ විදිහට තමයි වෙන්නේ. ගොඩක් වැදගත් එකක්. ටිකක් සංකීර්ණ පරිවර්තනවලදී මේක පාවිච්චි වෙන්න පුළුවන්. ඇල්කයින වල ප්‍රතික්‍රියා මෙතනින් ඉවරයි. දැන් කියන්නේ පරිවර්තන වලදී ටිකක් සංකීර්ණ කරන්න සඳහා භාවිතා කරන දෙයක්. ඒ තමයි ඩියුටීරියම් ආශ්‍රිත පරිවර්තන. ඒ කියන්නේ ඕගොල්ලෝ දන්නවා
සමස්ථානික කියලා જાතියක් තියෙනවා. එතකොට හයිඩ්‍රජන් වල සමස්ථානික තියෙනවා. එතකොට හයිඩ්‍රජන් වල එක සමස්ථානිකයක් තමයි ඩියුටීරියම් කියන එක. එතකොට සමස්ථානික වල වෙනස් වෙන්නේ භෞතික ගුණ විතරයි. රසායනික ගුණ වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ හයිඩ්‍රජන් ගත්තා ඩියුටීරියම් ගත්තා එකම රසායනික ගුණ තමයි තියෙන්නේ. භෞතික ගුණ තමයි වෙනස් වෙන්නේ. අපිට දැන් ප්‍රතික්‍රියාලියද්දී භෞතික ගුණ අදාළ නැහැනේ. රසායනික ගුණ තමයි අපිට ඕනේ. ඒ කියන්නේ හයිඩ්‍රජන් ප්‍රතික්‍රියා කරන විදියටම තමයි ඩියුටීරියම් ප්‍රතික්‍රියා කරන්නේ. එතකොට හයිඩ්‍රජන් අපි ලියන්න භාවිතා කර සංකේතය H අකුරනේ කැපිටල් H අකුර. ඒ වගේ ඩියුටීරියම් ලියන්න භාවිතා කර සංයෝගය කැපිටල් D අකුර. මේ දෙකේ රසායනික ගුණවල කිසිම වෙනසක් නැහැ. ඒ කියන්නේ මෙන්න මේ වගේ. අපිට හම්බුණා දැන් ඇල්කේන ඇල්කයින වල ප්‍රතික්‍රියා සියල්ලම අපි සාකච්ඡා කරලා ඉවරයි. අපිට ඒ වලදී ප්‍රතිකාරක විදියට මෙන්න මේ වගේ දේවල් හම්බුණා. හයිඩ්‍රජන් වායුව හම්බුණා. ඊළඟට HBr හම්බුණා. ඊළඟට තනුක H2SO4 තනුක H2SO4 හම්බුණා. ඒ වගේ හම්බුණානේ. එතකොට මේ හයිඩ්‍රජන් මේ ඇවිල්ලා මේ සංයෝගවල තියෙන හයිඩ්‍රජන්. ඒ වගේම මෙන්න මේ වගේම සංයෝග තියෙනවා ඩියුටීරියම් සම්බන්ධ වෙච්ච. ඒ කියන්නේ හයිඩ්‍රජන් වගේ H2 වායුව වගේ D2 වායුවක් තියෙනවා ඩියුටීරියම්. මේ HBr වගේ DBr උත් තියෙනවා. ඒ තනුක H2SO4 වගේ තනුක D2SO4 තියෙනවා. එතකොට මේවල රසායනික ප්‍රතික්‍රියා ගත්තොත් කිසිම වෙනසක් නැහැ. ඒ කියන්නේ අපි අර කලින් ලියපු H2 දානවා සමහර ප්‍රතික්‍රියාවලට. HBr දැම්ම යම් යම් ප්‍රතික්‍රියාවලට. තනුක H2SO භාවිතා කරලා ගොඩක් ප්‍රතික්‍රියාවලට. ඒ දාපු හැමදැනටම අපිට මෙන්න මේ ඩියුටීරියම් සහිත සංයෝග පාවිච්චි කරන්න පුළුවන්. D2, DBr, තනුක D2SO4. මේ අතරම සල්ෆියුරික්ම තමයි. කිසි වෙනසක් නැහැ. මේ සංයෝගයේ හයිඩ්‍රජන් තියෙන තැනට තියෙන හයිඩ්‍රජන්ගේ සමස්ථානිකයක් වෙච්ච ඩියුටීරියම්. ඒක තමයි කිසිම වෙනසක් නැහැ. රසායනික ප්‍රතික්‍රියාවල කිසිම වෙනසක් නැහැ. මෙන්න මේ සංයෝග H2 තියෙන තැන වලට D2 උනත් අපිට දාලා ප්‍රතික්‍රියාව කරන්න පුළුවන්. අන්න ඒවට උදාහරණ ටිකක් ලියලා පෙන්නන්න. එතකොට අපි ඉස්සෙල්ලාම මම ගන්නවා මෙන්න මේ වගේ ප්‍රතික්‍රියාවක්. ඇල්කයින හයිඩ්‍රජනීකරණය. එතකොට මේකට අපි සාමාන්‍යයෙන් දාන්නේ නිකල් එක්ක H2 නේ. නිකල් එක්ක H2. එතකොට වෙන්නේ H එකක් හයිඩ්‍රජන් හයිඩ්‍රජන් අණුවක් H2 කියන අණුවක් මෙහෙම ඇවිල්ලා මෙතන බන්ධනේ කැඩිලා එක H එකක් මේ කාබන්ට සම්බන්ධ වෙනවා අනිත් H එක මේ කාබන්ට සම්බන්ධ වෙන එකනේ. එතකොට වෙන්නේ CH3 CH මෙතන තිබ්බ බන්ධනේ තමයි කැඩෙන්නේ CH2 H2 එකෙන් ආපු හයිඩ්‍රජන් දෙක මෙන්න මේ විදිහට තියෙනවා. මෙතන H එකයි මෙතන H එකයි. දැන් අපි ඕකට ඩියුටීරියම් දානවා. එන්න H2 වෙනකොට නිකල් එක්ක D2 දානවා. D2. එතකොට මොකද වෙන්නේ? මේ හයිඩ්‍රජන් තියෙන හැම තැනක්ම ඒ විදිහටමයි. ඩියුටීරියම් දෙකක් විදිහට තමයි ප්‍රතික්‍රියා කරන්නේ. මේ තියෙන එතකොට D2 අණුවක් මේකත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. එතකොට වෙන්නේ D2 අණුව මැදින් බන්ධනේ කැඩෙනවා. එක ඩියුටීරියම් එක මේ කාබන්ට සම්බන්ධ වෙනවා. තව ඩියුටීරියම් එක මේ කාබන්ට සම්බන්ධ වෙනවා. එතකොට වෙන්නේ අර හයිඩ්‍රජන් දෙක හැමම ඩියුටීරියම් දෙක වෙනවා. එච්චරමයි වෙන්නේ. කිසිම වෙනසක් නැහැ. මෙතන ඩියුටීරියම් එකයි මෙතන ඩියුටීරියම් එකයි වෙනවා. එතකොට මේ ඇවිල්ලා හයිඩ්‍රජන් තියෙන තැනකට ඩියුටීරියම් ආපු ප්‍රතිකාරයක් ආපු එක ප්‍රතික්‍රියාවක් විතරයි. අපිට මේක ඕනම ප්‍රතික්‍රියාවකට පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් තව ප්‍රතික්‍රියාවක් තියෙනවා මෙන්න මේ වගේ. ඇල්කීන හයිඩ්‍රජන් හෙලයිඩ් සමග. ඒ කියන්නේ HBr දාපුවම වෙන්නේ මොකද්ද? H එකකුයි Br එකකුයි මෙන්න මෙතන එක බන්ධනයක් කැඩිලා සම්බන්ධ වෙන එකනේ. H එක යනවා හයිඩ්‍රජන් වැඩි තැනට. බ්‍රෝමීන් එක යනවා හයිඩ්‍රජන් අඩු තැනටනේ. ඒ වගේ HBr වගේ DBr කියලා සංයෝගයක් තියෙනවා. HBrම තමයි.
එතකොට මොකද වෙන්නේ? මේක තමයි H එක වගේ. මේ H එකේ සමස්ථානිකය තමයි D. එතකොට D සම්බන්ධ වෙන්නේ හයිඩ්‍රජන් වැඩිපුර තියෙන තැනට. බ්‍රෝමින් එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන තැනට. එතකොට මෙතන බන්ධනය තමයි කැඩුනේ. බ්‍රෝමින් එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන තැනට. ඩියුටේරියම් එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන තැනට. H එක වගේම තමයි. තව එකක් කියවුවා. ඇල්කීනයක් පාවිච්චි කරලා කිව්වොත් මෙන්න මේ විදිහ ඇල්කීන එකට අපි දැම්මොත් DBR දැම්ම කිව්වොත් එතකොට මොකද වෙන්නේ? ඩියුටීරියම් අණු දෙකක්ම එනවා. මොකද මේක ඇල්කයිනයක් නේ. ඩියුටීරියම් අණු දෙකක්ම මේකත් එක්ක ප්‍රතික්‍රියා කරලා D දෙකකුයි බ්‍රෝමින් දෙකකුයි සම්බන්ධ වෙනවා. D දෙක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් වැඩිපුර තියෙන තැනට. එතකොට මේ කාබන් දෙක බැලුවොත් නම් කාබන් දෙකේ කිසිම වෙනසක් නැහැ. ඒකින්ද D දෙකක් එකම කාබන්ට සම්බන්ධ වෙනවා. බ්‍රෝමින් දෙකක් අනිත් කාබන්ට සම්බන්ධ වෙනවා. HBr දැම්මා වගේම තමයි. එතකොට මම සංයෝගය ලියුවොත් මෙන්න මේ විදිහේ තමයි. එතකොට මෙන්න මේ තමයි මම චිත්ත බන්ධනය හදලා දීප කාබන්. ඒ කාබන් දෙක අතර බන්ධන දෙකක්ම අඩු වෙනවා. DBr අණු දෙකක් තමයි සම්බන්ධ වෙන්නේ. එතකොට ඩියුටීරියම් දෙකක් එක කාබන් එකකට එනවා. අනිත් කාබන්ට බ්‍රෝමින් දෙකක් එනවා. එතකොට මේ විදිහට අපිට අර හයිඩ්‍රජන් සම්බන්ධ වෙච්ච සංයෝග වලට ඩියුටීරියම් තියෙන සංයෝග ඕන වෙලාවක පාවිච්චි කරන්න පුළුවන්. හරි එතකොට ඩියුටීරියම් සම්බන්ධ වෙන තව උදාහරණ ටිකක් අපි බලමු. ඉස්සෙල්ලා 3ක් ලියුවා. ඊළඟට 4 වෙනි එක ගත්තොත් ඇල්කීන සජලනයට එක උදාහරණයක් ලියුවොත් ඒකට දාන ප්‍රතිකාරක වෙන්නේ තනක H2SO4 නේ. එතකොට මෙතනදී අපි තනක D2SO4 දානවා. තනක D2SO4. එතකොට තනක H2SO4 දැම්මොත් සම්බන්ධ වෙන්නේ H එකකුයි OH එකකුයිනේ. එතකොට H එක යනවා හයිඩ්‍රජන් වැඩිපුර තියෙන තැනට OH එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන තැනට. මෙන්න මේ ඇල්කයිනේ හදලා තියෙන කාබන් දෙකේ. එතකොට D2SO4 දැම්මම H එකකුයි D එකයි OD එකකුයි තමයි එන්නේ. H එකයි OH එකයි වගේ D එකයි OD එකයි සම්බන්ධ වෙන්නේ. ඒක D එක එනවා හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන කාබන්ට, OD එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තිබ්බ කාබන්ට. එතකොට සංයෝගය එන්නේ මෙන්න මේ විදිහට. මම මෙතන බන්ධනය අඩු කරලා සංයෝගය ඒ විදිහටම ලියුවා. එතකොට සම්බන්ධ වෙන්නේ D එකයි OD එකයි. D එක එනවා හයිඩ්‍රජන් වැඩියෙන් තියෙන තැනට. OD එක සම්බන්ධ වෙනවා හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන තැනට. හැබැයි මේක තනුක කරලා තියෙන්නත් ඕනේ H2O වලින් නෙමෙයි D2O වලින්. ඒ කියන්නේ ජලය තියෙන ජලය දාලානේ තනුක කරන්නේ. තනුක කරන්න පාවිච්චි කරලා තියෙන්නත් ඕනේ H2O වෙනකොට H වෙනකොට D තිබ්බ ජලය D2Oත් එක. ඒක හින්දා සමහර තැන්වල ඒ කියන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේ විදිහට ලියන එක හොඳයි. D2O D2SO4 මේ ලියලා තියෙන්නේ තනුක D2SO4 තමයි. හැබැයි තනුක කරලා තියෙන්න ඕනේ D2O දාලා. H2O දැම්මොත් බෑ. මම තව ප්‍රතික්‍රියාවක් ලියුවොත් ඇල්කයින සජලනය සැලකුවොත් ඇල්ඩිහයිඩයක් හෝ කීටෝනයක් හැදෙන්නේ කීටෝනක් තමයි දෙන්නේ. එතකොට ඒකට දාන ප්‍රතිකාරක වෙන්නේ Hg2+ එක තනුක H2SO4 නේ. අපිට ඒ වගේම දාන්න පුළුවන් Hg2+ එක තනුක D2SO4. ඒ කියන්නේ D2O D2SO4. මේ තනුක H2SO4 වගේම තමයි. එතකොට ඇල්කයින සජලනයේදී වෙන්නේ මෙන්න මේ ත්‍රිත්ව බන්ධන හදලා තියෙන කාබන් දෙකකින් බන්ධන දෙකක්ම කැඩිලා. එක කාබන් එකකට ඔක්සිජන් එකක් සම්බන්ධ වෙනවා ද්විත්ව බන්ධනයකින්. අනිත් කාබන් එකට තනි බන්ධන වලින් හයිඩ්‍රජන් දෙකක් සම්බන්ධ වෙන එක නෙවෙයි. දැන් D2O D2SO4 දාපුවම වෙන්නේ ඒකමයි. හයිඩ්‍රජන් වෙනුවට ඩියුටීරියම් ආදේශ වෙනවා. එතකොට මම ප්‍රතික්‍රියාව ලියුවා. එතකොට මම මේ සංයෝගයම තමයි ලියලා තියෙන්නේ. මෙතන චිත්ත බන්ධනයෙන් බන්ධන දෙකක් අඩු කරලා. එතකොට මොකද වෙන්නේ? හයිඩ්‍රජන් දෙකක් සම්බන්ධ වෙන්න ඕන හයිඩ්‍රජන් වැඩි තියෙන කාබන්ට. දැන් මේකේ නම් කාබන් දෙකම සමානයි. ඒකෙන්ද කැමති එකට දාන්න පුළුවන්. ඔක්සිජන් එක සම්බන්ධ වෙන හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන්ට. එතකොට ඔක්සිජන් එකක් ද්විත්ව බන්ධනයකින් සම්බන්ධ වෙනවා.
අනිත් කාබන්ට යන්නේ ඩියුටීරියම් දෙකක්. මොකද මෙතන තනකො D2SO4 දැම්මේ. ඩියුටීරියම් දෙකක් සම්බන්ධ වෙනවා. තනකො H2SO4 දැම්මම H දෙකක් එන එක තමයි මේ තනකො D2SO4 දාලා හින්දා D දෙකක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට තව ප්‍රතික්‍රියාවක් ලියන්න පුළුවන් මේ විදිහට. ග්‍රීන්හාර්ට් ප්‍රතිකාරකයක් H+ නිපද වෙන ඕනම සංයෝගයක එක්ක ප්‍රතික්‍රියා කරනවානේ. එතකොට මම ගත්තොත් මෙන්න මේ වගේ ග්‍රීන්හාර්ට් ප්‍රතිකාරකයක්. මේ R MgX වගේ X වගේ බ්‍රෝමින් තියෙනවා. මේක තමයි R කාණ්ඩය. මේක ඇවිල්ලා ග්‍රීන්හාර්ට් ප්‍රතිකාරකයක්. එතකොට ග්‍රීන්හාර්ට් ප්‍රතිකාරක කියන්නේ H+ නිපද වෙන ඕනම සංයෝගයක ප්‍රතික්‍රියා කරනවානේ. එතකොට මම H+H2 වගේ D+D2 දානවා. එතකොට මොකද වෙන්නේ මේ H+H2 දැම්මම, يعني H+ තියෙන ඕන සංයෝගයක් දැම්මම මේ MgBr ඉවත් වෙලා H එකක් එනවා. ඇවිල්ලා ඇල්කේන හැදෙනවනේ. ඇල්කේන නිපදවීමට අපි මේ ප්‍රතික්‍රියාව කතා කරා. ඒ වගේ D+D2 දැම්මොත් මේ MgBr එක වෙනකොට D එකක් එනවා. ඒ හැදෙන්නේ ඇල්කේනයක් තමයි. එතකොට දැන් මෙතනට H+H2 දැම්මම H එකක් ඇවිල්ලා ඇල්කේන හැදෙනවා. දැන් D+D2 දාපු හින්දා සම්බන්ධ වෙන්නේ ඩියුටීරියම් එක. එතකොට මේකත් ඇල්කේන. මොකද හයිඩ්‍රජන්ගේ ඩියුටීරියම්ගේ කිසිම රසායනික වෙනසක් නැහැ. එතකොට මෙන්න මේ විදිහට හයිඩ්‍රජන් තියෙන හැම තැනකටම ඩියුටීරියම් ඇවිල්ලා සංයෝගය හැදෙන්න පුළුවන්.